ඔගොල්ලන්ට ප්‍රශ්න පත්තරයක් කියවලා තියෙනව නේද දරුවා? අපි ඒකේ ප්‍රශ්න ටිකක් කරමුද පුළුවන් ඒවා ටික. කරලා අපි අද තියන්නේ අද පාඩම අර උපායශීලී සැලසුම්කරණය. අපි යමු එහෙමනම් මේ right. හරි අපි එහෙමනම් ඔන්න අපි දැන් බලමු පොඩි ප්‍රශ්න කීපයක් බලමු. හරි right. අපි පොඩි කොහොම ප්‍රශ්න කරලා ගියා නම් හොඳයි නේද ඒක? මොකද කියන්නේ? සද්ද නැහැ. හොඳයිද? හලෝ අංග ඉන්නේ? right. okay. හරිද? බුදි වගේ ඡන්දය අහලා right. අපි එහෙනම් යමු සැප්තැම්බර් මාසයේ සැප්තැම්බර්ද මාර්තුට. හරි ඔන්න අපි දැන් මේ මම ඔයගොල්ලන්ට ප්‍රශ්න පත්‍ර දැන් ලබන සුමානෙත් තව ප්‍රශ්න මෙහෙම දෙන්නම්. පළමු ප්‍රශ්නේ ඊතර මෙහෙම කළාම අපිට ප්‍රශ්න 100ක් සාකච්ඡා කරනවා මේ අතරතුරේදී. ඒ කියන්නේ අපි උගන්වපු ඒවා විතරයි. දැන් ඒ නිසා ඔයගොල්ලෝ ඉතින් මම මේ එවන ප්‍රශ්න පත්‍රේ ඔයගොල්ලෝ ඉගෙන ගත්ත දේවල් උත්තර ලියලා බලන්න. හරි ඕකේ. දැන් ඊළඟ අපි යමු 2017 මාර්තු. දැන් මේක අපි උගන්වපු නැතිව තියෙනවානේ. ඒක මම අතහරිනවා. ඒ ඉගෙනුවෙන් පස්සේ නැවත එනවා. ඕකේ? හරි. බලමු. දැන් බලන්න මේවට උත්තර ලියන්න මොකද විභාගේ පාස් තමයි උත්තර ලිව්වොත් නේද? 1. මූල්‍ය අතරමැදිකරණය යන්න නිර්වචනය කළ හැක්කේ මොකක්ද උත්තරේ එන්න ඕනේ? උත්තරේ එන්න ඕනේ අපි කිව්වා මූල්‍ය අතරමැදිකරණයේදී ෆන්ක්ෂන්ස් අපි කීපයක් කළානේ නේද? එකක් තමයි නේද? මේක අතරින් බලනකොට උත්තරේ එන්න ඕනේ මොකද්ද? තරවකාර කටයුතුද මූල්‍ය අතරමැදිකරණේ බ්‍රෝකරේජ් එක කරනවා. නමුත් ප්‍රධාන වශයෙන් නිර්වචනය කරන්න ඕනේ ඊට වඩා වැදගත්ම දේ තමයි කුමක්ද? වත්කම් සම්ප්‍රේෂණය සඳහා පහසුකම් සම්පාදනය. එහෙම නැත්නම් මම මේ ටික තියන්නද අද? මේක තියන්නම් තියලා ඔයගොල්ලෝ මේකට උත්තරේ ලියන්න පුළුවන් මේවට. එහෙම කරමු නේද? එහෙම හොඳද? කො සද්ද නැහැනේ. දැන් මම උත්තර ටික කියාගෙන යනවට වැඩිය හොඳයි නේද? මොකද කියන්නේ ළමයෝ? කොබල yes හරි. දැන් අපි මෙහෙම කරමු දරුවෝ. දැන් අපි මෙහෙම කරනවට වඩා මම ලබන සුමානේ එහෙමනම් දැන් මේ 2017 ප්‍රශ්න පත්‍රයට සම්පූර්ණයෙන් ඕගොල්ලොන්ට පුළුවන් විදිහට උත්තර හොයලා තියන්න. දැන් මම කිව්වේ නෑනේ ගිය සුමානේ නේද? හරි කමක් නෑ. ඒ නිසා මම එතකොට 2018 19 ලබන සුමානේ එවන්න. එතකොට මේ 17 මාර්තු සැප්තැම්බර් වගේ මේ තියෙන්නේ පළමු කොටස විතරයි. මතක තියාගන්න පළමු කොටස ප්‍රශ්න පත්‍රයට උත්තර ලිව්වොත් ඒ කියන්නේ 2014 15 16 17 18 19. එතකොට කොච්චරක්ද? විභාග 10ක්. විභාග 10 කියන්නේ ප්‍රශ්න 100ක්. right 110ක් ප්‍රශ්න අපි සාකච්ඡා කරනවා. right ප්‍රශ්න 110ක් අපි සාකච්ඡා කරනවා මේ කාලය තුල. ඒ නිසා කෙටි ප්‍රශ්න. පළමු ප්‍රශ්න 113ක්. ලොකු ගානක් 110ක් කියන්නේ. හරි. එතකොට අපි මේ ප්‍රශ්න ගැන කතා කරනවා නිකම්මම උත්තරේ දෙන්න වැඩක් නැහැනේ. නේද? ඒ නිසා මතක තියාගන්න අපි මේක ඉගෙන ගන්න නිසා අපි බලමු ඔගොල්ලෝ උත්තරේ ලියන්න ඕනේ. නැත්තම් තේරුමක් නැහැනේ. හරි? ඒ නිසා මතක තියාගන්න මේක උත්තර ලියන්න ඔගොල්ලෝ මම එක්ස්ප්ලේන් කරන නිසා මතක තියාගන්න අනිවාර්යයෙන්ම ඔගොල්ලෝ උත්තර ලියන්න. ඒක තමයි අපිට ඩිස්කස් කරන්න පුළුවන්. කෙටි ප්‍රශ්නේ කෙටි උත්තර ලියලා තියාගන්න. එතන මම මෙහෙමනම් ලබන සුමානේ 17 සැප්තැම්බර් right 2017 2018ත් මම එවන්නම් පුළුවන් නම් 18 මාර්තුවත් තියාගන්න. හරි ඕකේ. එහෙමනම් අද අපි යමු අපේ අද පාඩමට. අද පාඩම කතා කරන්නේ අපි අලුත් දෙයක්. මොකද්ද අපි කතා කරන පාඩම වෙන්නේ? අද අපි කතා කරන්නේ පාඩම වෙන්නේ උපායශීලී සැලසුම්කරණය. දැන් මේක අලුත් පාඩමක්. අපි මේක සෙක්ෂන් එකත් හරි ඉන්ට්‍රස්ටිං. මේක හරි වැදගත් වෙනවා අපි ඉගෙන ගන්න එකට. එතකොට මතක තියාගන්න දැන් ශ්‍රී ලංකා මහ බැංකුව විසින් අර ඔයගොල්ලන්ට මම කියන්න බැරුණා දැන් අර SRR ගැන
ගිය සුමානේ තර්ස්ඩේද කොහෙද මම පත්තරේ දැම්ම පොඩි ආටිකල් එකක් ඒකේ තියෙනවා මේ SRR ගැන විස්තරයක්. ඔයගොල්ලෝ ඉගෙන කියන්නේ කවද්ද පත්තරේ අගෝස්තු 6 වෙනිදා ඩේලි FT එක ඔන්ලයින් එකේ තියෙනවා. ගිහිල්ලා බලන්න SRR ගැන සම්පූර්ණ විස්තරයක් තියෙනවා. SRR එකක් කියන්නේ මොකද්ද ආදී විස්තර ඔයගොල්ලෝගේ දැන ගැනීම පිණිස ඒ ආටිකල් එක කියන ඩේලි FT 6 වෙනිදා පත්තරේ අගෝස්තු 6 වෙනිදා පත්තරේ තියෙනවා. මගේ ආටිකල් එක ඇති SRR ගැන විතරයි තියෙන්නේ සම්පූර්ණයෙන්. SRR කියන්නේ මොකද්ද? ඇයි ඒකේ වැදගත්කම ලංකාවේ වැදගත්කම ආදී ඒක අවශ්‍ය වෙන ඔයගොල්ලන්ට මේ සාමාන්‍යයෙන් අවබෝධයක් ගන්න SRR එක පිළිබඳ. හරි. දැන් අපි නම් මූල්‍ය ආයතන කළමනාකරණයට යනකොට අපිට ඉගෙන ගන්න තියෙන උපායශීලී සැලසුම්කරණය. බොහෝ විට සුමාන දෙකක් හරි තුනක් හරි මේ සෙක්ෂන් එකට යනවා. හරි. එතකොට අපි බලමු එහෙමනම් මූල්‍ය ආයතනයක් දැන් අපි දන්නවා ශ්‍රී ලංකා මහ බැංකුව අපේ කළමනා අපිව රෙගියුලේටර් වශයෙන් නැත්නම් අපේ නියාමක වශයෙන් හැම මූල්‍ය ආයතනයකටම සකස් කරන්න කියලා තියෙනවා සැලසුම් වර්ග 3ක්. මේක හරි මට කියන්නේ මේ පාඩම හරි ඉන්ටරෙස්ටිං. ඇයි ඉන්ටරෙස්ටිං කියලා කියන්නේ? ඕගොල්ලෝ කවදාරි ලොක්ෙක් වෙනවනේ නේද? මැනේජර් කෙනෙක් වෙනවා, AGM කෙනෙක් වෙනවා, DGM කෙනෙක් වෙනවා, GM චෑර්මන් වෙන්න පුළුවන් නේද? ඒ වගේ වෙලාවකදී මේක අත්‍යවශ්‍යයි. ඒ නැතත් ඕගොල්ලෝගේ එදිනෙදා කටයුතු ශාඛා මට්ටමින් උන්නත් ඕගොල්ලන්ට මේ උපායශීලී සැලසුම් කරන්න ඕනේ. සැලසුම් කරන නැත්නම් ස්ට්‍රැටජික් ප්ලෑනින් කරන්න ඕනේ. ඉතින් මේ සෙක්ෂන් එක හරි වැදගත් අවබෝධයක් ගැනීම. මොකද්ද මේ ඕගොල්ලෝ සමහර ඕගොල්ලෝගේ ලොක්කෝ එහෙම මේ ඉහළ කළමනාකාරීත්වය යනවා නේද? එක එක හොටල් වලට ස්ට්‍රැටජික් ප්ලෑන් හදන්න යනවා එහෙම කියලා. ඒ මොනවද මේගොල්ලෝ කියලා කතා කරන්න කියන අවබෝධයක් ගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඒගොල්ලන්ට කියන්න පුළුවන් මාවත් එක්ක යන මමත් දන්නවා හොඳට මේව ගැන කතා කරන්න කියලා. හරි? ඕකේ. දැන් මං කලින් කතා කළා ශ්‍රී ලංකා මහ බැංකුව අපේ නියාමක වශයෙන් සෑම බැංකුවකටම සෑම මූල්‍ය ආයතනයකටම හදන්න කියලා තියෙනවා සැලසුම් වර්ග 3ක්. right? ඒ සැලසුම් වර්ග 3 තමයි මතක තියාගන්න. ඒ සැලසුම් වර්ග 3 තමයි ප්‍රධාන වශයෙන් අපි ඉගෙන ගන්න තියෙන ඒ සැලසුම් වර්ග 3 තමයි එකක් තමයි මොකක්ද ඒකට කියන්නේ? එක සැලසුම් වර්ගයක් තමයි ව්‍යාපාර අඛණ්ඩතා සැලසුම්. අපි එකට ඉංග්‍රීසියෙන් කියනවා මොකක් කියලාද කියනවා අපි කියනවා ව්‍යාපාර අඛණ්ඩතා සැලසුම. එහෙම නැත්නම් අපි කියනවා business continuity plan. ව්‍යාපාර අඛණ්ඩතා සැලසුම. ඊළඟ ප්ලෑන් එක තමයි ශ්‍රී ලංකා මහා බැංකුවෙන් කියන්නේ අපි ප්‍රධාන වශයෙන් කියන්නේ අනුප්‍රාත්තික සැලසුම්. අපි කියනවා ඉංග්‍රීසියෙන් succession plan එකක් කියලා. තුන්වෙනියට ශ්‍රී ලංකා මහා බැංකුවෙන් සෑම මූල්‍ය ආයතනයකට විශේෂයෙන් බැංකු වලට සාධාරණ කියලා තියෙන සැලසුමට අපි කියනවා මේ උපායශීලී සැලසුම්. එතකොට මතක තියාගන්න අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකා මහා බැංකුව සෑම බැංකුවකටම විශේෂයෙන් මූල්‍ය ආයතනයකට හදන්න කියලා තියෙනවා සැලසුම් වර්ග 3ක් අනිවාර්ය කරලා තියෙනවා. එකක් තමයි ව්‍යාපාර අඛණ්ඩතා සැලසුම business continuity plan, දෙක අනුප්‍රාත්තික සැලසුම ඒ කියන්නේ succession plan, තුන තමයි උපායශීලී සැලසුම් සැලසුම. ඒක තමයි අපි අද කරන්න යන්නේ. උපායශීලී සැලසුම් කරණිය තමයි උපායශීලී සැලසුම තමයි අද අපි දීර්ඝ ලෙස කතා කරන්න තියෙන්නේ. දැන් මතක තියාගන්න මෙහෙම අපි කතා කරනකොට මේ උපායශීලී කළමනාකරණය හරි වැදගත් වෙනවා. මේ උපායශීලී සැලසුමකින් අපි බලාපොරොත්තු දැන් මේක සමහර එක නෝට් එකේ නෑ ඒකට ප්‍රශ්නයක් නෑ හොඳේ නිකන් අවබෝධයක් ගන්න කැමති නම් ලියා ගන්න. මම ඉංග්‍රීසියෙන් තියෙන එක සිංහලෙන් හදාන්න බැරි වුණා. දැන් මතක තියාගන්න මේ උපායශීලී සැලසුම්කරණයේදී ප්‍රධාන ප්‍රශ්න තුනක් තමයි මේ උපායශීලී කළමනාකරණේ අපි සාකච්ඡාවේ මේ පිළිතුරු සොයන්නේ යන්නේ. එහෙම නැත්නම් විසඳුම් හොයන්න අපි මේ ඕනෑම බැංකුවක මේ ස්ට්‍රැටජි ප්ලෑන් එක එහෙම නැත්නම් උපායශීලී කළමනාකරණ සැලසුමකම තියෙන ප්‍රධාන එම සැලසුමක් හදන්නේ ඒ ආයතනයේ ප්‍රශ්න තුනක් විසඳන්න. මොනවද මේ ප්‍රශ්න තුන? එකක් තමයි දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් දැනට සිටින තත්ත්වය. ඒ කියන්නේ where are we now? දැනට ඔබ ආයතනයේ සිටින තත්ත්වය. අපි හිතමු බැංකුවක් කියලා ඒ බැංකුව කියලා. දැන් ඒ බැංකුවේ අද පවතින තත්ත්වය දැනට තත්ත්වය මොකද්ද? ඔන්න ඒක සොයන්න ඕනේ.
ඒක තමයි පළමු ප්‍රශ්නේ. අපි කොහොමද දන්නේ අද තත්ත්වය? කොහොමද හොයන්නේ? උදාහරණයක් වශයෙන් වෙළඳපොළ කොටස මාකට් ෂෙයාර් එක. රයිට්? අද තියෙන තත්ත්වය මොකක්ද? ඔයකුත් කොහොමද අපි හොයන්නේ? ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නේ තමයි අපි වෙළඳපොළ කොටස නැත්නම් මාකට් ෂෙයාර් 5 කියලා හොයාගන්න. දෙවෙනි ප්‍රශ්නේ තමයි where do we want to be? අප යා යුත්තේ අනාගතයේදී සිටිය යුතු ස්ථානය. අනාගතයේදී සිටිය යුතු ස්ථානය. දැන් අපි කො ස්ට්‍රැටජි ප්ලෑන් එකක් මතක තියාගන්න සාමාන්‍යයෙන් හදන්නේ වසර 3කට. ඉස්සර කාලේ හැදුවා වසර 10කට. ඊට පස්සේ ඒක 5ට ගෙනාවා. ඊට පස්සේ දැන් 3යි. ඇයි 10ට හදන්නේ නැත්තේ? අවුරුද්දකට ස්ට්‍රැටජි ප්ලෑන් හදන්න බෑනේ. ඇයි? ව්‍යාපාරය නැත්තම් වෙළඳ මේ බාහිර පරිසරය වෙනස් වෙනවා. අපි හදපු ප්ලෑන් එක අවුට්ඩේට් වෙනවා. ඒ නිසා අවට පරිසරයේ වේගෙන් වෙනස් වන නිසා අපිට දිගු කාලීනව සැලසුම් හදන්න බෑ. නමුත් ස්ට්‍රැටජි ප්ලෑන් එක ශ්‍රී ලංකා මහ බැංකුව අනුව ආම වශයෙන් වසර 3ක් සඳහා තමයි පිළියෙල කරන්නේ. දැන් ඔයගොල්ලෝගේ බැංකුවට ගිහලා ඇහුවොත් එහෙම අපිට තියෙනවද ස්ට්‍රැටජි ප්ලෑන් එකක්? ඔයගොල්ලෝගේ මැනේජර් කියයි ඔව් තියෙනවා. ඒක මොනවද? සමහර බැංකු තියෙනවා 2019 22 20 23 ආදි වශයෙන් තියෙනවා. රයිට්? ඒ කාලේ වුණා. දැන් එතන දෙවෙනි ප්‍රශ්නේ තමයි මොකද්ද? දැන් ඔන්න අපි තුමු මේ වසරේ අපි තුමු 2000 දැම්මම හදනවා ස්ට්‍රැටජි ප්ලෑන් එකක් 2020 ඉඳන් එතන 20 21 22 දක්වා ප්ලෑන් එක. එතකොට දැන් මට ඕනේ මම දැන් ඉන්න මගේ වෙළඳපොළ කොටස කොහොමද? අපි හිතමු 5යි කියලා මගේ ප්‍රශ්නේ ඕන දැන් මම හොයාගත්තා මගේ තියෙන ප්‍රමාණය. ඒවනම් 2022 දී මා බලාපොරොත්තු වෙන්න යන ස්ථානීය කොමක්ද වෙළඳපොළ කොටසයි. මාකට් ෂෙයාර් where do we want to be? අපි තුමු දැන් තියෙනවා 5 8ක් දක්වා. මතක තියාගන්න ගොඩක් ඒවා දාන්න එපා. ඇචීව් කරන්න පුළුවන් වෙන්න ඕන 8ක් දක්වා. එතකොට දැන් 5 සිට 8ක්. දැන් මේ ප්‍රශ්නේ. තුන්වෙනි ප්‍රශ්නේ තමයි හරි දැන් 5යි 8ක් ගන්න ඕනේ. එහෙමනම් මං කොහොමද මේ 5 සිට 8 දක්වා මේක වැඩි කරගන්නේ? How do we get there? නැත්තම් මා අනාගතයේ සිටිය යුතු ආකාරයේ ගමන් කළ යුත්තේ කෙසේද? නැත්තම් මගේ ව්‍යාපාරයේ මාකට් ෂෙයාර් එක වෙළඳපොළ කොටස 5 සිට 8 දක්වා වැඩි කර ගැනීම සඳහා මා භාවිතා කරන උපායශීල ක්‍රමවේදයන් මොනවාද? ඕක තමයි ස්ට්‍රැටජි ප්ලෑන් එකේ උත්තර දෙන්න හදන ප්‍රධාන ප්‍රශ්න 3. මේ ප්‍රශ්න වලට උත්තර දෙනවා කියන්නේ අපි ස්ට්‍රැටජි ප්ලෑන් එක හැදුවා. දැන් කොහෙද ඉන්නේ? යා යුත්තේ කොහොමද? කොහොමද යන්නේ එතනට? ඕක තමයි ප්‍රධාන ප්‍රශ්න 3. Where are we now? Where do we want to be? How to get there? ඔය ප්‍රශ්න 3 තමයි අපි ස්ට්‍රැටජි ප්ලෑන් එකේදී අපි ප්‍රධාන වශයෙන් පිළිතුරු දෙන්න යන්නේ. Okay? Right. දැන් ඔන්න අපි පොඩි හැඳින්වීමක් කරමු. මොකද්ද මේ උපායශීලී සැලසුම් කරන්නේ? දැන් අපි දන්නවා වර්තමානයේ මේ විශේෂයෙන් ව්‍යාපාරික මූල්‍ය කළමනාකරන විශේෂකයේ ඉතාමත්ම වැදගත් සුවිශේෂී ක්ෂේත්‍රයක් තමයි මේ උපායශීලී කළමනාකරණය. නැත්නම් උපායශීලී සැලසුම් සැදීම. ඒකනේ අපිට ශ්‍රී ලංකා මහ බැංකුවත් අනිවාර්ය කරලා තියෙන්නේ නේද? එතකොට අපි දන්නවා ඇයි මේක වැදගත් වෙන්නේ? තව දෙයක් තමයි අපි කිව්වා මේ ව්‍යාපාර ලෝකය අපි කියනවා මේකට ඉංග්‍රීසියෙන් වෞකා එන්වයරන්මන්ට් එක. වෞකා පරිසරය. මොකක්ද මේ වෞකා කියන්නේ? V කියන්නේ volatile වෙනස් වෙනවා. U කියන්නේ uncertain අවිශ්නිශ්චිතතාවයක්. එතන ambiguous කියන්නේ විශ්වාසයක් නැහැ. සහ complex සංකීර්ණ වෙළඳ වාතාවරණයක් තුල කොහොමද මම මගේ ව්‍යාපාරය නැත්නම් මගේ බැංකු ව්‍යාපාරය සාර්ථක අන්දමින් කටයුතු කරන්නේ? ඒ සඳහා අපිට උපකාරී වෙනවා මොකක්ද මේ උපායශීලී කළමනාකරණය. අනිත් එක තමයි මතක තමා ගන්න අපි උපායශීලී කළමනාකරණයේදී අපි බලාපොරොත්තු වන්නේ මොකක්ද? අපි බලාපොරොත්තු වන්නේ ඒ ව්‍යාපාරික ආයතනයක් තම තරඟකාරී වාසිය අත්පත් කර ගැනීම හා පවත්වා ගැනීම. දැන් මතක තියාගන්න අපි කියව එකට කම්පිටිටිව් ඒජ් තරඟකාරී වාසිය. අනිත් එක්කෙනාට නැති මට තිබෙන විශේෂ දේ මොකක්ද? ඒක තමයි අපි උපායශීලී කළමනාකරණයේදී විශේෂයෙන් අපි භාවිතා කරන්නේ.
right? එතකොට මේ විෂය පතේදී අපි සාකච්ඡා කරන්නේ මේ උපාය මාර්ග ව්‍යාපාරික උපාය මාර්ග මොනවද? ඒ කියන්නේ අර 5 සිට 8 දක්වා වෙළඳපොළ කොටස වැඩි කර ගැනීමට සඳහා මා විසින් භාවිතා කරන්නට යන අලුත් භාවිතා කරන උපාය මාර්ග කුමක්ද? දැන් ඔන්න අපි බලමු. දැන් උපාය මාර්ග මේ ඉස්සලම නිර්වචනය කරන්න බෑ. මොකද්ද මේ උපායශීලී කළමනාකරණය? දැන් අපි දන්නවා අපි ව්‍යාපාරයක් කරගෙන යනකොට නැත්නම් අපේ බැංකු පද්ධතිය වුණත් අපි අවසානයේ බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? අපේ අරමුණු ළඟා කර ගැනීම. අපේ ඉලක්ක ළඟා කර ගැනීම. නේද? ඉලක්ක ඉතින් විවිධ වෙන්න පුළුවන්, ලාභ වෙන්න පුළුවන්, එක එක ඒවා වෙනස් වෙන්න පුළුවන්. ව්‍යාපාරයේ අරමුණු ළඟා කර ගන්න ඕනේ. ඒකනේ අපි බලාපොරොත්තු වෙන්නේ. එහෙම කරනකොට මතක තියාගන්න අපිට ප්‍රධාන වශයෙන් අපි දැන් මූල්‍ය ආයතනයක් ගත්තොත් එක ඩිවිෂන් එකක් නෙමෙයි, කාංශයක් නෙමෙයි, විවිධ සිත තියෙනවා. ෆන්ක්ෂනල් ඩිපාර්ට්මන්ට් තියෙනවා. නේ මොනවද තියෙන්නේ? බැංකුවක් ගත්තොත් ඒව මානව සම්පත්, එතකොට ඔපරේෂන්ස්, එතකොට මාර්කටිං, ෆිනෑන්ස් ආදී වශයෙන් විවිධ සිතාත්මක අංශත් එක්ක කටයුතු කරන්න ඕනේ. මේ ඔක්කොම එකට වැඩ කරන්න ඕනේ. right? ඒ නිසා මේ ඒකින්ද තමයි මේ ව්‍යාපාරයේ තම අරමුණු ඉටු කරගන්න යනකොට මේ හරස් සිතාත්මක තීරණයක් නැත්නම් මේ හැම ඩිවිෂන් එකේම ගන්නා වූ තීරණ වැදගත් වෙනවා. ඒ තීරණ වැදගත්කම වශයෙන් අරගෙන තමයි අපි මේ උපායශීලී කළමනාකරණය කියන්නේ. දැන් මේ ඩෙෆිනිෂන් එකේ වචන කීපයක් තියෙනවානේ. දැන් මේ බලන්න ඉංග්‍රීසියෙන් තියෙන එක මම ඔයගොල්ලෝගේ නෝට් එකෙන් ඉංග්‍රීසියෙන් දැම්මේ නෑ. according to David 2011 දී දැන් මේ ලංතිම මේ 2005 කියලා තියෙනවා. මොකද 2011 දී තමයි අලුත් මේක version එක තියෙන්නේ. is the art and science of formulating, implementing, evaluation. දැන් සිංහල එක බලන්න. එතකොට මේ උපායශීලී කළමනාකරණය නිර්වචනය කරනකොට මූලික සාධක දෙකක් ඔයාලට හමුනා ගන්න පුළුවන්. මොකක්ද මේ සාධක දෙක? එකක් තමයි මේ උපායශීලී කළමනාකරණය ප්‍රධාන පියවර තුනකින් සමන්විතයි. මොනවාද මේ පියවර තුන? එකක් තමයි සම්පාදනය. එහෙම නැත්නම් අපි කියනවා උපායන් සම්පාදනය. හරිනේ? දෙක ඒ සම්පාදනය කරත ෆෝමියුලේෂන්. ඒ සම්පාදනය කරන ලද උපායන් ක්‍රියාත්මක කිරීම. ඒකට අපි කියනවා ස්ට්‍රැටජික් ඉම්ප්ලිමන්ටේෂන්. තුන තමයි ඇගීම්. ඒ අපි කියනවා උපායන් ඇගීම්. නැත්නම් අපි කියනවා ස්ට්‍රැටජික් ඉවැලුවේෂන්. එතකොට මතක තියාගන්න උපායශීලී කළමනාකරණයේ එක දෙයක් අපි බලාපොරොත්තු වෙනවා. මොකද්ද? උපායන් සම්පාදනය, උපායන් ක්‍රියාත්මක කිරීම සහ උපායන් ඇගීම. formulation, implementation, evaluation. ඔන්න උපායශීලී කළමනාකරණයක ප්‍රධාන අංගයක්. තව එකක් තියෙනවා. මොකද්ද? මේ ව්‍යාපාරයකට මේවා උපායන් නිර්මාණය කරනකොට නැත්නම් උපායන් පිළියෙල කරනකොට ඒවා කරන්න ඕන ක්‍රම දෙකක් තියෙනවා. මොකද ඊළඟ සාධි කලාව හා විද්‍යාව. ඒ මොකද්ද? science and art. දැන් ආර්ට් කියලා කියන්නේ මොකද්ද? ආර්ට් කියලා අපි කියන්නේ ප්‍රායෝගිකව යොදා ගැනීම. තුලින් නිපුණතාවය ලබා ගැනීම. ඒක තමයි කියන්නේ අපි කලාවක් කියන්නේ. මොකද මේවා සම්පාදනය කරනකොට අපි අලුත් විදිහකට තමයි හිතන්නේ. ප්‍රායෝගිකව මේක භාවිතා කිරීමෙන් නිපුණතාවය වැඩි කරගෙන. එතකොට විද්‍යාවක් කියලා අපි කියන්නේ හැමතිස්සෙම විද්‍යාවත් අධ්‍යයනයකින් ලබාගත් දැනුම් සම්භාරයක්. right? දැනුම් සම්භාරයක්. එතකොට අලුත් වෙන්නත් ඕනේ out of box වෙයි. අනිත් එක මේක scientifically වෙන්නත් ඕනේ. යම්කිසි ක්‍රමවේදයකට සිදු කරන ක්‍රියාවලියක් වෙන්නත් ඕනේ. එතකොට උපායශීලී කළමනාකරණයේ නිර්වචනයේදී මතක තියාගන්න වැදගත් ව්‍යාපාරයකට තම අරමුණු ළඟා කර ගැනීම සඳහා එහි හරස් විතාත්මක තීරණයක් cross functional decision. මම ගෝනේ මොනවද අපේ තියෙන මේ functional areas එක එක බැංකුවක එක එක අංශ තියෙනවා. මේ අංශ වලින් ගන්නා වූ තීරණයන් උපායන් සම්පාදනය කරන්න ඕනේ, ක්‍රියාත්මක කරන්න ඕනේ, ඇගීම කරන්න ඕනේ. හැබැයි මේක සිදු කරන කලාව විද්‍යාව අනුකූලව සිදු වෙන්න ඕනේ. ඒ කියන්නේ නවීන
අලුත් විදිහකට ප්‍රායෝගිකව භාවිතා කරන්න පුළුවන් විදිහට සහ විද්‍යාත්මක පදනමකින් කරන්න ඕනේ. ඉතින් මේක තමයි උපායශීලී කළමනාකරණයේ ඩෙෆිනිෂන්. දැන් අපි බලමු මේ උපායශීලී කල්පනාකරණයත් එක්ක අපි ඉගෙන ගන්න ඕනේ සමහර ආශ්‍රිත සංකල්ප. මොනවද මේ සංකල්ප? නැත්නම් related concept. එකක් තමයි අපි තරඟකාරී වාසි. දැන් අපි කලින්ම කිව්වා උපායශීලී කල්පනාකරණයේදී අපි බලන්නේ යම්කිසි ආයතනයකට තිබෙන තරඟකාරී වාසිය ප්‍රයෝජනෙට ගන්න. right? මොකද්ද තරඟකාරී වාසිය කියන්නේ? යම් ආයතනයක් තම තරඟකරුවන්ට වඩා හොඳින් කරනු ලැබෙන ඕනෑම කාර්යයක්. දැන් අපි ගත්තොත් එහෙම එක පුද්ගලයෙකුට දැන් ගෑනු ළමයි දෙන්නෙක් ඉන්නවා. ගෑනු ළමයි 20ක් විතර ඉන්නවා. අපි හිතමු නිකන් උදාහරණයක්. දැන් ඔයගොල්ලෝ තරහ වෙන්න එපා මම මේ ගෑනු ළමයි ගත්තට මොකද පාස් වෙන්නේ කියන්න පුළුවන් ඉන්නවා. ළමයි 20ක් ඉන්නවා. එක ළමෙක්ගේ විතරක් කොණ්ඩය දිගයි පොළොව ගාවට වෙනකම්. එතකොට ඒ ළමයට තියෙන වාසිය මොකක්ද? තියෙන තරඟකරුවන් එක්ක බලනකොට දිගු අරලස අන්න වෙනස. දැන් ඊට පස්සේ ඇය දැනගන්න ඕනේ මේ තරඟකාරී වාසියෙන් උපායශීලී ලෙස එය ප්‍රයෝජනයට ගැනීම. හරි? right. එහෙනම් උපායශීලී කළමනාකරණයේ මූලික පරමාර්ථය වන්නේ මේ තරඟකාරී වාසිය අත්පත් කර ගැනීම පවත්වා ගැනීම. right? okay. එතකොට මේක ඇති කරගන්නේ කොහොමද? ආයතනය තුළ තරඟකාරිකා වාසියක් ඇති කරගන්නේ කොහොමද? ඒක කරන්න පුළුවන් මෙහෙයුම් වලින් සහ පවතින සම්පත් වලින් උපරිම ප්‍රයෝජනය ගන්න. කොහොමද? දැන් අර කොණ්ඩේ කේස් එක පැත්තක දැම්මොත් තරඟකාරී වාසියක් අයිති කරගන්නේ කොහොමද? තරඟකාරී වාසියක් අත්පත් කරගන්නේ ඒ ආයතනය සිදු කරන මෙහෙයුම් කටයුතු වල අනිත් අයට වඩා වෙනස් විදියට මෙහෙයුම් කටයුතු සිදු කිරීම තුලින් සහ තමුන්ට තිබෙන සීමිත සම්පත් වලින් උපරිම ප්‍රයෝජනය ගෙන මේ තරඟකාරී වාසිය ඇති කරගන්න පුළුවන්. එතකොට මේ තරඟකාරී වාසිය ඇති කර ගැනීම සඳහා උපායශීලී කළමනාකරණය අපිට වැදගත් වෙනවා. හරි? හරි. දැන් අපි බලමු ඊට පස්සේ අපිට ඉගෙන ගන්න තියෙන උපායන්. right? දැන් අපි ආපහු මුලට අපි පොඩ්ඩක් ගියොත් එහෙම අපි කොහොමද ප්‍රශ්න තුනක් තියෙනවා කියලා. දැන් මේ තියෙන්නේ where are we now? where are you want to go? දැන් ඉඳන් යන්න සඳහා ඉන්න තරට යාම සඳහා අපි භාවිතා කරන ක්‍රමවේද වලට අපි කියනවා උපායන්. එහෙම නැත්නම් අපි කියනවා strategies. where are we now? where are we want to be? how to be there? අන්න how do we get there කියන්නේ අපේ උපායන්. අපි කොහොමද දැනට තියෙන 5% වෙළඳපොළ කොටස 8% දක්වා වැඩි කිරීම සඳහා අපි භාවිතා කරනු ලබන උපායන් මොනවාද? අන්න ඒක තමයි මේ උපායන් කියලා කියන්නේ. එතකොට උපායන් කියන්නේ අරමුණු ළඟා කර ගැනීම සඳහා යොදා ගනු ලබන ක්‍රියාමාර්ගයි. right? අපි මතක තියාගන්න මේ ආයතනයේ මේ උපායන් විශාල වශයෙන් සම්පත් වැය වෙනවා. ඒ විතරක් නෙමෙයි ඉහළ කළමනාකාරීත්වයේ තීරණ හා විශාල සම්පත් ප්‍රමාණයක් වැය වෙන ආයතනික ක්‍රමමාර්ගයන් වෙනවා. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් මෙතන ලියා ගන්න පුළුවන් උදාහරණයක් වශයෙන් අත්පත් කර ගැනීම. අපි කියන merging and acquisition. එතකොට ආයතනයේ ව්‍යාපාර පුළුල් කිරීම සඳහා අපි අත්පත් කරනවා. තවත් ආයතනයක් අත්පත් කර ගන්නවා. නැත්නම් තවත් අයත් එක්ක ඒකාබද්ධ වෙනවා. එහෙම නැත්නම් අපි අපගේ උපායන් විවිධාංගීකරණය කරනවා. අපි දැනටමත් අපි බැංකුව වල ඉන්න අපි යනවා ඉන්ෂුරන්ස් වලටත් යනවා. එහෙම නැත්නම් අපි නිපියුම් සංවර්ධනය කරනවා. වෙළඳපොළ විනිවිද යනවා. මේවා තමයි අපිට භාවිතා කරන්න පුළුවන් උපායන් අපේ අනාගත අරමුණු ඉටු කර ගැනීම සඳහා. හරි? ඕකේ. දැන් අපි බලමු මේ උපාය තීරණයන් වල කියන්නේ ස්ට්‍රැටජිස් වල අපිට දැක ගන්න පුළුවන් විශේෂ ලක්ෂණ. අපි දැනටමත් අපි සාකච්ඡා කළා එකක් තමයි මේ උපාය තීරණයන් වල දකින්න පුළුවන් ප්‍රධාන ලක්ෂණයක් තමයි ඉහළ කළමනාකරුවන් මේ සඳහා මැදිහත් වෙනවා. ඉහළ කළමනාකරුවන් ආයතනීය අධ්‍යක්ෂක මණ්ඩලය සහ ඉහළ කළමනාකරුවන් තමයි බොහෝ විට මේ උපායශීල තීරණ ගන්න. right? අනිත් එක තමයි
මතක තියාගන්න මම කලින් කිව්වා වගේ මේ උපායශීලී තීරණ වලදී අපි වැය වෙනවා විශාල සම්පත් ප්‍රමාණයක්. මතක තියාගන්න විශාල සම්පත් ප්‍රමාණයක් වැය කරනවා. right? අනිත් එක තමයි මේ උපායශීලී තීරණ ආයතනයේ දිගුකාලීන සමෘද්ධිය එනතර දීර්ඝකාලීන පැවැත්ම සඳහා බලපානවා මේ උපායශීලී තීරණ. right? එහෙනම් මේ උපාය තීරණ අනිවාර්යයෙන්ම මොකක්ද අපිට වෙන්න ඕනේ? අනාගතයේ අරමුණුශීලී, ඒකට අපි කියනවා ඉංග්‍රීසියෙන් future directions. අනාගතයේ පිළිබඳව තමයි අපි තීරණ ගන්නේ උපාය මාර්ග සැලසුම් කරනේදී. අනිත් එක මතක තියාගන්න එක අංශයක් නෙමෙයි, අපි එකට කියනවා interdisciplinary. ඒ කියන්නේ හැමත් අංශයක් එක්කම එකතු වෙලා තමයි මේ දේ කරන්න ඕනේ. ෆිනෑන්ස් එක්කෙනා, මාකටිං, ඔපරේෂන්, HR ඔක්කොම එකට එකතු වෙලා තමයි මේ උපායශීලී තීරණය ගන්න ඕනේ. බලපෑමක් ඇති කරගන්න. අනිත් එක මතක තියාගන්න ඊළඟ දේ තමයි අපි මේ උපායශීලී තීරණ ගන්නකොට අපි ඒවට අපි අභ්‍යන්තර දේවල් විතරක් බලමදි බාහිර තත්ත්ව සාධක සලකා බලන්න ඕනේ. ඒ කියන්නේ external focus එකක්, internal focus, external focus, future directions and interdisciplinary. මතක තියාගන්න. It's a high level decision. දැන් මතකයි නේද උපායශීලී කළමනාකරණයේ තියෙන විශේෂ ඒවා එකක් තමයි future directions. ඒ කියන්නේ අනාගතයේ අරමුණුශීලී වෙන්න ඕනි. අභ්‍යන්තර පද්ධති පිළිබඳව සොයා බලන්න ඕනේ. අභ්‍යන්තරේ පුළුවන් ද මේ දේ කරන්න. දෙක බාහිර තත්ත්වයන් බලන්න ඕනේ. external focus මේක සිතයන් කීපයක් එකතු වෙලා සැදෙන්න ඕනේ කීපයක් කියලා කියන්නේ. හරි? දැන් අපි මේ සංකල්ප ටිකක් තමයි කතා කරන්නේ. දැන් මේ ඔක්කොම අපි හදනකොට මේ උපාය මාර්ග හදනකොට මේ උපාය මාර්ග අපිට කැමති විදිහට හදන්න බෑ. මේවා උපාය මාර්ගයක් හදනකොට මේ උපාය මාර්ග අපි හදන්න ඕනේ එම ආයතනයේ තිබෙන ප්‍රතිපත්ති රාමුව තුල. ප්‍රතිපත්තියක් කියලා කියන්නේ උපාය ක්‍රියාත්මක කිරීමේදී ගනු ලබන තීරණ වලට මඟ පෙන්වීම සඳහා ඇති රාමුව. දැන් මේ ෆ්‍රේම්වර්ක් එකේ තමයි අපි මේ උපාය මාර්ග සදාන. ප්‍රතිපත්ති කියන අපි ඉංග්‍රීසියෙන් කියනවා පොලිසි. දැන් උදාහරණයක් ගමුකෝ මෙහෙම. දැන් අපි ඔන්න භාණ්ඩ මිලදී ගන්න යනවා විශාල ටෙන්ඩරයක් දාලා. right? රජයේ ටෙන්ඩර්. එතකොට භාණ්ඩයක් මිලී ගන්න ටෙන්ඩර් දාපු ගමන් ඒ ටෙන්ඩර් කළ යුතු ආකාරය පිළිබඳ අපේ තියෙන ප්‍රතිපත්ති රාමුව. ඒ තුල තමයි අපි මේ ටෙන්ඩරය සාකච්ඡා කරන්නේ. එතකොට තමයි අපි කියන්නේ හුඟක් වෙලාවට චුට්ටක් එකක් කරලා. hello right, sorry උපාය ප්‍රතිපත්ති අපි හදන්න ඕනේ ඒ විදියට. ඒ ප්‍රතිපත්ති රාමුව තමයි උදාහරණයක් ටෙන්ඩර් ප්‍රොසීඩිය අපි ටෙන්ඩර් කෝල් කරනකොට ප්‍රතිපත්ති රාමුව තුල තමයි ටෙන්ඩර් කෝල් කරන්නේ. ඒ වගේ තමයි අපි උපාය මාර්ග ක්‍රියාත්මක කරනකොට ඒ උපාය මාර්ග ක්‍රියාත්මක කරන්න ඕනේ ආයතනීය ප්‍රතිපත්ති රාමුව තුල. දැන් අපි උදාහරණයක් ගමුකෝ මේ විදියට. දැන් ඔන්න හිතා ගන්න ඔයගොල්ලෝගේ බැංකුවේ තියෙන ප්‍රතිපත්තියක් බඳවා ගැනීමේ ප්‍රතිපත්තියක්. අපි කියනවා රික්‍රූට්මන්ට් පොලිසියක් තියෙනවා. ආයතන කෙනෙක් බඳවා ගන්න ඕන ක්‍රමය. අපි හිතමු බැංකුවේ AGM තනතුරක් තියෙනවා. right? දැන් මේ AGM තනතුර පුරප්පාඩුව පුරවන්න ඕනේ. දැන් මේක පුරවනකොට බැංකුවේ තියෙන බඳවා ගැනීමේ ප්‍රතිපත්තියක් මොකද්ද? ඉස්සල්ලාම මේ බඳවා ගැනීම කරන්න ඕනේ ඒ සඳහා සුදුසු පුද්ගලයෙකු බැංකුව තුල සිටිනවාදයි සොයා බැලීම යුතුයි. අන්න ප්‍රතිපත්තිය. එතකොට බැංකුවට පිටින් ගේන්න බෑ කෙනෙක්. ඉස්සල්ලාම බැංකුව බලන්න ඕනේ එහෙමනම් මොකද්ද බැංකුවේ ප්‍රතිපත්තිය? ඒ වගේ තනතුරකට යනකොට බැංකුවේ තුල සිටින දැනට අභ්‍යන්තරයේ සිටින වෙනත් කෙනෙකුට ඉස්සල්ලාම සොයන්න ඕනේ. අන්න එහෙම බැරි නම් තමයි පිට යන්න.
අන්න බැංකුවේ බඳවා ගැනීමේ ප්‍රතිපත්ති. දැන් ඔයගොල්ලෝ තේරුණා නේද ප්‍රතිපත්තියක් කියන්නේ මොකක්ද කියලා. ඒ වගේ තමයි උපාය මාර්ග අපි තීරණය කරනකොට ඒ බැංකුවේ ප්‍රතිපත්ති වලට අනුකූලව තමයි කරන්නේ. එතකොට උපායශීලීන් කියලා කියන්නේ මේ කටයුතු සිදු කරන කළමනාකරුවන්. දැන් සමහර බැංකු වල හිටියා ඉස්සර ස්ට්‍රැටජිස්ට් කියලා වෙනම පුද්ගලෙක්. right? නමුත් මේ කටයුතු කරන පුද්ගලයන්ට කියනවා අපි උපායශීලීන් කියලා. එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් කියනවා ස්ට්‍රැටජිස්ට් කියලා. හරි? right. දැන් ඔන්න මේව දෙයක් අහනවා. right? දැන් උපායශීලී කළමනාකරණෙහි ප්‍රතිලාභ. දැන් මේ තියෙන්නේ ඍජු ප්‍රතිලාභනේ. දැන් ඔන්න මතක තියාගන්න. මෙහෙම හිතන්න. දැන් ඔයගොල්ලෝ මේ ටියුට් එකේම අරගෙන දකුණු පැත්තේ මෙන්න මේවා ටික ලියන්න. right? දැන් ඔන්න මම දැන් කියනවා උපායශී කළමනාකරණෙහි ප්‍රතිලාභ. right? ප්‍රතිලාභ නිකන් ලියන්න. උපායශී කළමනාකරණෙහි ප්‍රතිලාභ කියලා. දැන් මේ ඍජු ප්‍රතිලාභනේ. ඒකේ දකුණු පැත්තෙන් ටියුට් එකේම දකුණු පැත්තෙන් ලියන්න උපායශීලී කළමනාකරණයේ ප්‍රතිලාභ. right? okay. පළමු ප්‍රතිලාභය තමයි දැන් සාමාන්‍යයෙන් අපි කියනවා කළමනාකරුවේ අපි කියන හැමතිස්සෙම ප්‍රොඇක්ටිව් වෙන්න ඕනේ කියලා රියැක්ටිව් වලට වැඩිය නේද? ඒ කියන්නේ යමක් වෙලා අපි ඒක සඳහා කටයුතු කරනවට වඩා යමක් සිදුවීම වළක්වාලීමට කලින්ම අපි ක්‍රියාමාර්ග ගත්තනම් හොඳයි කියලායි කියන්නේ. ඒකට අපි සිංහලෙන් කියනවා ප්‍රතිචාරශීලී නැඹුරුවකට වඩා ප්‍රයෝගකාරී නැඹුරුවක් ලබා දී. මොකද ලියන්නේ එක පළමු එක උපායශී කළමනාකරණයේ ප්‍රතිලාභ. දැන් මේ උපායශීය කළමනාකරණයෙන් ආයතනයකට ලැබෙන එකක් තමයි සියලුම කළමනාකරුවන් ප්‍රොඇක්ටිව් වලට යනවා රියැක්ටිව් වලට වඩා. ඒ කියන්නේ ප්‍රතිචාරශීලී නැඹුරුවකට වඩා ප්‍රතිචාරශීලී රියැක්ටිව් ප්‍රතිචාරශීලී නැඹුරුවකට වඩා ප්‍රයෝගකාරී නැඹුරුවක් ලබා දී. ඒ කියන්නේ ප්‍රොඇක්ටිව්. right? ඒ කියන්නේ මේ උපායශීලී කළමනාකරණයෙන් එන තව හොඳ ප්‍රතිලාභයක් තමයි සියලුම කළමනාකරුවන් proactive rather than reactive. ඒ කියන්නේ යමක් වෙන්නවට වඩා වෙනයන් පස්සේ තීරණ ගන්නවට වඩා ඒකෙදි කටයුතු කරනවට වඩා වෙන්න ඉස්සෙල්ලාම අපි කටයුතු කිරීම. අපි ලෙඩක් හැදිලා බෙහෙත් ගන්නවට වඩා හොඳයි ලෙඩ හදා ගන්න නැතුව ඉන්නේ. අන්න ඒක තමයි කියන්නේ. මේ උපායශී කළමනාකරණේ අපිව කළමනාකරුවන් අපි නැඹුරුවක් ඇති කරනවා proactive rather than reactive. එක. දෙක වඩා අරමුණශීල සහ තාර්ථිකව ක්‍රියා කිරීමට උපකාරී. දැන් මේ උපායශී කළමනාකරණයේ ආයතනීය තුන අපි වැපරුවොත් ඒ සියලුම සේවකයෝ විශේෂයෙන් ඉහළ කළමනාකරුවන් වඩා අරමුණශීලී සහ තාර්ථිකව ක්‍රියා කරන්න පෙළඹ වෙනවා. right? ඕවර නිකන් ඔහි ඇඩ්හොක් ඩිසිෂන්ස් ගන්න තාර්ථික ලෙස බලලා right? අරමුණශීලී කිසි ටාගට් ඔරියන්ටඩ් එක අනුව කටයුතු කරන්න බලාපොරොත්තු අපිව පෙළඹවනවා. දෙක එක. තුන්වෙනි එක ගත්තොත් මේ සම්බන්ධීකරණය පහසු වෙනවා. දැන් අපි දන්නවා තුන්වෙනි එක තමයි සම්බන්ධීකරණය පහසු වීම, coordination එක. right? දැන් අපි දන්නවා ව්‍යාපාරයක උපායශී කළමනාකරණයක් කියලා කියන්නේ විවිධ අංශ සමග එකතු වෙලා තමයි ආයතනයේ අනාගත ඉලක්ක වලට යන්න ඕනේ. දැන් ෆිනෑන්ස් එක වෙන පැත්තක යනවා නම් මාකටිං වෙන පැත්තක යනවා නම් ඔපරේෂන් වෙන පැත්තක යනවා නම් HR වෙන පැත්තක යනවා. මේවා එකට සිදු වෙන්නේ නැත්නම් ආයතනයේ අනාගත අරමුණු ඉටු කරන්න බෑනේ. එහෙමනම් අපි මොකද කරන්නේ? මේ ඔක්කොම එක තැන්වලට කෝඩිනේට් කරන්න නැත්නම් සම්බන්ධීකරණය කිරීම සඳහා මේ උපායශීලී කළමනාකරණයෙන් අපිට ලැබෙන තවත් ප්‍රතිලාභයක්. හතරවෙනි එක වශයෙන් ගන්නොත් එහෙම දැන් අපි දන්නවා වෙනස් වෙනවා. ආයතනය බොහෝ විට වෙනස් වීම වලට සූදානම් කරන්න ඕනේ. මේ දැන් උදාහරණයක් වශයෙන් ගමුකෝ. දැන් ඔන්න අපි හොඳට කරගෙන ගියාම එකපාරට ආවා COVID-19. දැන් මොකද වෙන්නේ? දැන් අපි සම්පූර්ණයෙන් අපේ ක්‍රමවේදවල ඔක්කොම වෙනස් කරන්න ඕනේ. එහෙමනම් මේ කළමනාකාරීත්වයෙන් සේවකයෝ මේ වෙනස් වීම සඳහා ආයතනීය හුරු කරන්න ඕනේ. ආයතනීය සූදානම් කරන්න ඕනේ. මේ උපායශීලී කළමනාකරණයේදී
යම් කිසි වෙනසක් අවශ්‍යතාවයකදී අවස්ථාවකදී ඒ ආයතනය මේ වෙනස්කම් වීමට වෙනස්කම් වීමට සූදානමක් කිරීම සඳහා මේ උපායශීලී කළමනාකරණය අපිට වාසියක් ගෙන දෙනවා. right? වෙනස් වීම වලට සූදානම් කිරීම සඳහා උපකාරී වෙනවා. අනිත් එක තමයි තව දෙයක් කරනවා මේ උපායශීලී කළමනාකරණය අර සියලුම අංශ එකතු වෙලා කරන නිසා ඒ ආයතනය තුළ හොඳ sannivedanayak ඇති කිරීම සඳහා උපකාරී වෙනවා. right? තව වෙන ප්‍රතිලාභයක් තමයි ආයතනය තුළ මනා sannivedanayak ඇති කිරීම සඳහා උපකාරී වෙනවා. මනා sannivedana. එතකොට ප්‍රශ්න නැහැනේ. මනා sannivedana තමයි අපි කිව්වේ පස්වෙනි එක. අනිත් එක තමයි තව එකක් වශයෙන් අපි ගත්තොත් එහෙම 6 වෙනි වශයෙන් සම්පත් ඵලදායී ලෙස තිබෙන සම්පත් ඵලදායී ලෙස අවශ්‍යතා ප්‍රමුඛතාවය අනුව යොමු කිරීමට හැකියාව තියෙනවා. right? මොකක්ද ඒක? සම්පත් අවශ්‍යතාවය අනුව ප්‍රමුඛතාවය අනුව යෙදවීමට මේ උපායශීලී කළමනාකරණය තියෙනවා. දැන් අපි මම කියවනේ ඔයගොල්ලන්ට උපායශීලී කළමනාකරණේ ප්‍රතිලාභ මේ මං සඳහන් කරපු ප්‍රතිලාභ නිසා ආයතනයට ඇතිවන ඍජු ප්‍රතිලාභ තමයි මේ හැ පැත්තෙන් තියෙන්නේ. මේවා කළාම දැන් අපි මං ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට සඳහන් කරානේ. දැන් බලන්නකෝ පොඩි නෝට් එකක් ගැහුවොත් එහෙම දැන් ඔයගොල්ලෝ සඳහන් කරපු එක දැන් මෙහෙමනේ තිබුණේ අපි සඳහන් කළා. දැන් ටියුට් එකේ පේනව නේද? මෙහෙම තියෙනවා ඍජු ප්‍රතිලාභ. හරි? ඍජු ප්‍රතිලාභ කියනවා. ඊට පස්සේ මම කිව්වා මේ පැත්තේ ලියා ගන්න කියලා ප්‍රතිලාභ. මොනවද අපි කිව්වේ? එකක් තමයි ප්‍රොඇක්ටිව්. ඒකට අපි කියනවා ප්‍රතිශාලී නැඹුරුවට. ප්‍රතිශීලී නැඹුරුවට වඩා නේද? නැඹුරුවට වඩා මොකද අපිට අවශ්‍ය වෙන්නේ? ප්‍රායෝගික නැඹුරුව. ඒ කියන්නේ ප්‍රොඇක්ටිව්. ඒක දෙක වශයෙන් අපි සඳහන් කළේ මොකක්ද? අරමුණුශීලී සහ ප්‍රධාන වශයෙන් තාර්කිකව ක්‍රියා කිරීම. මේවා ටික අපි දැන් ලිව්වන්නේ මේවා අරගෙන. මෙන්න මේ ප්‍රතිලාභ නිසා මේ ආයතනයට ලැබෙන ඍජු ප්‍රතිලාභ තමයි මේ. මෙන්න මේ නිසා ආයතනයට ලැබෙන මොනවද? ඍජු ප්‍රතිලාභ අපි සාකච්ඡා කරන මොනවද ඍජු ප්‍රතිලාභ අපිට ලැබෙන? ඒ ආයතනයට ලැබෙන ඍජු ප්‍රතිලාභ තමයි අපි මේ සාකච්ඡා කරන ඉහළ ලාභදායීතාවය, වර්ධනීය වෙළඳපොළ කොටස වැඩිවීම, ඵලදායීතාවයේ වැඩිවීම, වත්කම් වර්ධනය, මේ ඔක්කොම සැදෙන්නේ අර ප්‍රතිලාභ හේතුකට ගෙනයි. හරි? ඕකේ. right. ඕකේ හරි. දැන් අපි ඉතින් ඉදිරියට යන්න ඉස්සෙල්ලා දැන් අපි තව කොටසක් තියෙනවා පොඩ්ඩක් ලියාගමු. මේ විදියට. right? මේ විදියට ලියාගමු. මොනවද මේ දැන් ඔය අපි මෙච්චර මේ උපායශීලී කළමනාකරණයේ ප්‍රතිලාභ ඍජු ප්‍රතිලාභ සාකච්ඡා කළානේ. මේක වැදගත්කමක් කියලා අපි දන්නවා. ඒ හින්දා තමයිනේ ශ්‍රී ලංකා මහ බැංකුවත් සෑම බැංකුවකටම මේක සඩන්නේ කියලා තියෙන්නේ නේද? එහෙමනම් ඇයි අපහසු? මොනවද අපිට තියෙන බාධක? අපි දන්නවා කොහෙද බාධක නැත්තේ නේද? ඇයි එහෙමනම් මේ උපායශීලී කළමනාකරණ සැලැස්මක් හදනකොට අපිට බලපාන බාධක මොනවද? බාධක. right? බාධක. දැන් අපි ලියමු තව කොට කොහරි කැලේකින් ලියා ගන්න සමා වෙන්න එක මම වගර දෙන්න බැරි වුණා. මම ඒක ඔස්සේ එකක් බැලුවා. උපායශීලී කළමනාකරණයේ ඇතිවන බාධක මොනවද? මොනවද මේ බාධක? උපායශීලී කළමනාකරණයේ පිළිලක මෙච්චර වැදගත් මෙච්චර ඍජු පහසුකම් ලැබෙන නැත්නම් ඍජු ප්‍රතිලාභ ලැබෙන කරනකොට අපිට ඇතිවෙන බාධක. පළමු බාධකය 1 දුර්වල ප්‍රතිදාන ක්‍රමවේදය. මොකද්ද මේ? දුර්වල ප්‍රතිදාන ක්‍රමවේදය. දුර්වල ප්‍රතිදාන ක්‍රමවේදය. මොකද්ද මේ? දැන් උන් ඉංග්‍රීසියෙන් කියනවා දැන් අපි හුඟක් බැංකුවල දැන් මේක තමයි ඉගෙන ගන්න. ඇයි? මොකද්ද? දුර්වල ප්‍රතිදාන කියන්නේ rewards. right?
අපි කියනවනේ KPI කියලා අපි පස්සේ ඉගෙන ගන්නවා. KPI key performance indicators. දැන් අපි තුමු ඔයා මේ කාර්ය සාධනය ප්‍රතිදාන සමග බැඳී නොමැතිවීම එක. ඒක තමයි කියන්නේ. ක්‍රමවේදයක්. කාර්ය සාධනය ප්‍රතිදාන මත බැඳී නොමැතිවීම. දැන් විශේෂයෙන් මේක රාජ්‍ය ආයතන වල තියෙනවා. ඔයත් මහන්සි වුණත් ඔයාටත් එකම පඩිය, අරයා මහන්සි වුණත් ඔයාටත් එකම පඩිය. නේද? ඔයා මහන්සි නැතුව ඉන්නවා, එයාත් පඩිය ගන්නවා, අරයාත් පඩිය ගන්නවා. එහෙනම් උපායශීලී කළමනාකරණයේ තියෙන ප්‍රශ්නයක් තමයි මේක ප්‍රතිදාන. එතකොට තමයි මේ ප්‍රතිදාන දුර්වල ප්‍රතිදාන ක්‍රමවේදයක් තිබෙන නිසා හැමෝටම එකයි. එමුනේ වැඩ කරන අයට මේක ඉලක්ක ළඟා කරන අයට වැඩි ප්‍රතිදාන ලබා දී. ඒක පළමු දුර්වලතාවය. දෙක තමයි කළමනාකරණ ආකල්ප. කළමනාකරණ ආකල්ප. දැන් සමහරවිට ඔයගොල්ලෝගේ ඔෆිස් එකේම ඉන්න පුළුවන් නේද? පරණ මැනේජර්ස්ලා හිටියොත් ඒ වගේ අපෝ අපි ඕවා කරලා මේ වැඩක් නෑ, බොරු වැඩ, කාලය කනවා, වියදම යනවා, අපරාධ වල ඔක්කොම හොටෙල් වලට යනවා මේවා හදන්න. අපි නිකන් සාමාන්‍ය ක්‍රමයකට කරන්න පුළුවන් නේ. අන්න ආකල්ප, වැරදි ආකල්ප. එවුන් මේ සඳහා වැදගත්කමක් ලබා දෙන්න ඕනේ. මේ උපායශීලී කළමනාකරණයට වැදගත්කමක් ලබා දෙන්න ඕනේ. තුන්වෙනි එක තමයි කාල පරිසරය. දැන් කාල පරාසය. දැන් අපි කියන උපායශීලී කළමනාකරණය හදන්න ඉගෙන තියෙන අවුරුදු 3කටනේ. නමුත් දැන් අද ඉන්න අයට මොකද්ද උනේ? ඉක්මන් ලාභය, ෂණික ලාභය. එතකොට ඕනේ මොකද්ද? කිටි කාලීන ප්‍රතිලාභ යොදා ගැනීම සඳහා යොමු වීම. දැන් උදාහරණයක් ගමුකෝ මේ වගේ. හිතන්නකෝ ඔයගොල්ලෝගේ බැංකුවේ ප්‍රධාන විධායක. හිත උදාහරණයක්. තව අවුරුද්දයි ඉන්නේ. වැඩිම උත් අවුරුදු 2යි. එතකොට ඔහු මොකද කරන්නේ? ඔහු වැඩ පෙන්නන්න එනවනේ මේ පොඩි කාලෙට. නේද? එතකොට ඔහු අර දිගු කාලීන ආයතනයේ පැවැත්ම කෙරෙහි නොසලකා කෙටි කාලීන ලාභ හොයන්න කියලා කියනවා. මම ඉන්නකොට මේමයි, මම ඉන්නකොට මෙච්චර ලාභ හුවා කෝ දැන් නෑනේ. කලර්ස් පෙන්නන්න ගිහිල්ලා අන්තිමට යවුරුද්දෙන් පස්සේ කඩා වැටෙනවා ආයතන ඊළඟ අවුරුද්දේ. අන්න මේ කාල පරිසරයේ කෙටි කාලීන ප්‍රතිලාභ සෙවීම නිසා ඇතිවන ගැටලුව. අනිත් එකට තමයි අතීතයට දක්වන ඇල්ම. ඊළඟ එක අතීතයට දක්වන ඇල්ම. ඒ කියන්නේ මොකද්ද? අතීතයට දක්වන. ඒතකොට ලොක්කා කියන්නේ මොලා අයියෝ අපි මේ පරණ ගියවුද්දෙත් මේ මීට අවුරුදු දෙකටත් අපි මේ ක්‍රමවේදය කරලා තමයි අපි මේක ලබා ගත්තේ. ඒ නිසා ඒ ක්‍රමවේදයම මේ පාරක් කරමු. දැන් යවුරුද්ද දේවල් මේ අවුරුද්දට හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඇයි? පරිසරය වෙනස් වෙලා. ඉතින් හුඟක් වෙලාවට කළමනාකරු උත්සාහ කරනවා පරණ දෙයක මේ පාරක් කරන්න. අන්න බලපෑම් බාධකයක්. අලුත් විදිහට හිතන out of box thinking නැතුව යනවා. අලුත් විදිහට හිතීම අයින් කරනවා මට්ටු. ගිය අවුරුද්ද කරපේකම මේ අවුරුද්දෙත් කරනවා. ඒක වෙනස් කරලා ගන්න එක වෙනම දෙයක්. right? ඔන්න අතීතයට දක්වන ඇල්ම ඊළඟ. හතරවෙනි එක අවදානම් බාර ගැනීමට ඇති නොකමැත්ත. right? අබෝ අවදානම් ගන්න අම්මෝ බෑ. අර සීනියර් සිටිසන් වගේ මතකයිනේ. අවදානම් ගන්නව බෑ. ෂුවර් එකටම හම්බ වෙනවනම් ලාභය මේක උපායශීලී කළමනාකරණය අනිවාර්යයෙන් මේ උපාය පාවිච්චි කළොත් අනිවාර්යයෙන්ම ලාභ හම්බ වෙනවා නම් මම කරන්න නැත්තම් බෑ. කවුරුත් අවදානමට ඇති අකමැත්ත. දෙක තමයි අසාර්ථක වීමට ඇති බිය ඊළඟ එක. අපෝ ඕක කරලා අම්බෝ බෑ බෑ ඕක බෑ අසාර්ථක වෙයි මේක අසාර්ථක වීම නිසා ඇතිවන බිය. දැන් ව්‍යාපාරයක් කියන්නේ මතක තියාගන්න රිස්ක් එකක්. අවදානම් ගන්න අපි කලානේ අවදානම් කළමනාකරණය නේද? right? එහෙනම් ව්‍යාපාරයක් නම් අවදානම් ගන්න ඕනේ. වැඩිපුර අවදානම් වැඩිපුර ලාභ. ඉතින් එහෙම යන්නේ නැති වුණාම මොකද වෙන්නේ? මතක තියාගන්න කවදාකවත් අපිට උපායශීලී කළමනාකරණ උපාය මාර්ග භාවිතා කරන්න බෑ. right? අනිත් එක තමයි මේ ආයතනයේට මේ අලුත් උපායශීලී කළමනාකරණය කිරීම සඳහා ආයතනයේ තුල තිබෙන ව්‍යුහයේ ප්‍රශ්න නැත්නම් ස්ට්‍රක්චරල් issues නැත්නම් නොගැලපීම ව්‍යුහයේ නොගැලපීම. දැන් උදාහරණයක් වශයෙන් ගත්තමකෝ අපි හිතමුකෝ මෙහෙම අපි ගත්තොත් උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම අපි උදාහරණයක් ගත්තොත් විවිධාංගීකරණය. ඔන්න අපිට ඕනේ අපේ ව්‍යාපාරයේ විවිධාංගීකරණය කරන්න. ඩයිවර්සිෆයි කරන්න. එහෙම කරලා
අර මේ මොකද කියන්නේ අර බියුරෝක්‍රටික් ස්ට්‍රක්චර් එක ඒකාධිපති ව්‍යුහයක් තියන්න බෑනේ වෙනස් වෙන විදිහට අපි සූදානම් වෙන්න ඕනේ. ඉතින් මෙන්න මේවා තමයි බාධක. right? මෙන්න මේවා තමයි බාධක. අපි දැන් මේකේ තියෙන ලාභ හොයාගත්තා. අපි මේකේ තියෙන මේ උපායශීලී කළමනාකරණයේ තිබෙන කටයුතු කළා. ඊට පස්සේ අපි අවසාන වශයෙන් මෙන්න මේ වගේ එකක් ගත්තොත් එහෙමනම් කොහොමද දැන් අපි ඉගෙන ගත්තා මේ උපායශීලී කළමනාකරණයේ තියෙන ප්‍රතිලාභ සහ ඒක නිසා ඇතිවෙන ප්‍රතිලාභ. එතකොට උපායශීලී කළමනාකරණය සලස්ම හදීමේදී අපිට මුහුණ පාන්න වෙන බාධක. එහෙමනම් අපි බලමු තවත් කොටසක් අවසාන වශයෙන් කොහොමද අපි මේ සඵලදායී උපායශීලී කළමනාකරණයක් ආයතනය තුල ඇති කරන්නේ. කොහොමද අපි ඇති කරන්නේ? අනිත් එක ඒ සඳහා අපි මතක තියාගන්න ඕනේ හොඳ උපායශීලී කළමනාකරණයක් කියන්නේ මිනිසුන් සමග සම්බන්ධ ක්‍රියාවලියක්. ඒ නිසා මේකට පුළුවන් තරම් මිනිස්සු අපි කියන මේකට people process. It's not a document process, it's a people process. ඒ කියන්නේ මිනිස්සු සම්බන්ධ කරන කළමනාකරණ ක්‍රමවේදයක් කියලා අපි අවබෝධ කරගන්නවා. මොකද මිනිස්සුනි මේ ඔක්කොම කරන්නේ. එහෙනම් අපි මිනිස්සු පාදක ක්‍රියාවලියක් බව අවබෝධ කරගන්න. දෙවෙනි වශයෙන් අපිට සලකන්න පුළුවන් මේ උපායශීලී කළමනාකරණය වෙනස් වෙනවා කියන. උපායශීලී සැලසුම වෙනස් වෙන සුළුයි කියන එක අපි අවබෝධ කරගන්න. ඒකට අපි ප්‍රධාන වශයෙන් අපි ෆ්ලෙක්සිබල් වෙන්න ඕනේ. එහෙම නැත්නම් අපි කියනවා ඒකට මේ මොකද කියන්නේ සිංහලෙන් මේ නම්‍යශීලී වෙන්න ඕනේ අපේ සැලසුම. වෙනස් කරන්න පුළුවන්කම තියෙනවා. හොඳ සැලැස්මක්. අනිත් එක බලන්න ඕනේ මේක විවෘත මනසකින්. අර අවුට් ඔෆ් බොක්ස් හිතන්න නැතුව අර පටු විදිහට හිතන්න නැතුව පුළුල් ලෙස බලන්න ඕනේ විවෘත මනසකින් බලන්න. අනිත් එක අපි තේරුම් ගන්න ඕනේ මේ උපායශීලී කළමනා සැලැස්මක් කියලා කියන්නේ සම්පත් ගොඩාක් භාවිතා කරලා හදන්න පුළුවන් දෙයක් නෙමෙයි. මතක තියාගන්න අසීමිත සම්පත් මත ක්‍රියාත්මක නොවන එකක්. සීමිත නැත්නම් උපායශීලී කළමනාකරණයේ මූලික අභිප්‍රාය මොකක්ද? සීමිත සම්පත් උපරිම ලෙස ප්‍රයෝජන ගැනීමනේ. එවනම් අපි බලන්න ඕනේ අඩු වේදකින් මේ දේ කරන්න. right? okay. නැත්තම් මට හිතමු දැන් මට යන්න ඕනේ දැන් මොරල්ලේ ඉඳන් මහරගමට යන්න ඕනේ. දැන් මට යන්න මහරගමට යන්න ක්‍රම ගොඩාක් තියෙනවානේ. මෙහෙන් ගිහිල්ලා අර මාළඹේ පැත්තෙන් ගිහිල්ලා යන්නත් පුළුවන්. එහෙම නැත්තම් දෙහිවල පැත්තෙන් ගිහිල්ලා යන්නත් පුළුවන්. එහෙම නැත්නම් අර බොරලස් ගමුව පැත්තේ යන්න විවිධ මාර්ග තියෙනවා. නමුත් අපි බලන්න ඕනේ මේ සඳහා අඩු වේදමකින් උපරිම ලෙස යන්න පුළුවන් මාර්ගය මොකක්ද? right? okay. අනිත් එක මතක තියාගන්න උපායශීලී කළමනාකරණයක් සමතුලිතතාවයකට එන්න බෑ. ඉක්විබ්‍රියම් වෙන්න බෑ. කොහේ හරි මොකක් හරි හොඳ වෙනකොට තව කොහේ හරි සවුත් වෙනවා. එහෙමනම් අපි ට්‍රේඩ් ඔෆ් කරන්න ඕනේ. ට්‍රේඩ් ඔෆ් කියන්නේ තුලිත තත්ත්වයක් ඇති කරන්න ඕන උපායශීලී කළමනාකරණය. අපිට හැමතිස්සෙම ලාභම ලබන්න බෑ. right? එහෙනම් ඉක්විබ්‍රියම් සමතුලිතතාවයකට පත් වෙන්න බෑ. උපායශීලී කළමනාකරණයේදී අපි පළදා උපායශීලී කළමනාකරණයක් සඳහා මතක තියාගන්න තුලිත තත්ත්වයක් ඇති කළ යුතුයි. right? හොඳයි. දැන් මේ දක්වා අපි ගත්ත දේවල් තේරුණාද? බලමුකෝ දැන් කොහොමද කියලා අපි තේරුණාද කියලා. දැන් අපි මේ දක්වා සාකච්ඡා කරමින් සිටියේ මොකද්ද? අපි සාකච්ඡා කරමින් හිටියේ දැන් අපි මේ අලුත් පාඩමක් right? දැන් අපි දැන් මේ දක්වා ගත්තොත් අපි කිව්වා උපායශීලී සැලසුම්කරණය කියන්නේ මොකක්ද? මේක අනිවාර්යයෙන්ම හැම මූල්‍ය ආයතනයක්ම සැදිය යුතු සැලැස්ම. අපි කිව්වා මේ සැලැස්මෙන් ප්‍රශ්න තුනකට පිළිතුරු දෙනවා. මොකද්ද ප්‍රශ්න තුන? කොහෙද ඉන්නේ, කොහෙද යා යුත්තේ, කොහොමද යන්නේ කියන ප්‍රශ්න තුන තමයි මේ සැලැස්මේ අපි උපායශීලී සැලැස්මේ බලාපොරොත්තු වෙන්නේ. එතකොට අපි සාකච්ඡා කළා උපායශීලී සැලැස්මක නිර්වචනය කළා. උපායශීලී සැලැස්මක් කියන්නේ මොකද්ද? තරගකාරී වාසියක් කියලා කියන්නේ මොකද්ද? එතකොට අපි කිව්වා මේ උපායශීලී ක්‍රමවේදවල නැත්තම් කළමනාකරණේ නැත්තම් මේ සැලැස්මක ප්‍රධාන ලක්ෂණ එහෙම නැත්නම් දැකිය හැකි ප්‍රධාන ලක්ෂණ. ඊට පස්සේ අපි සාකච්ඡා කළා ප්‍රතිපත්ති.
ඊට පස්සේ අපි සාකච්ඡා කළා උපායශීලී කළමනාකරණයේ අපිට ලැබෙන ප්‍රතිලාභ මොනවාද? ඒ ප්‍රතිලාභ නිසා ආයතනයට ලැබෙන ඍජු කළමනාකරණයේ ප්‍රතිලාභ මොනවාද? ඊට පස්සේ අපි සාකච්ඡා කළා ආයතනික උපයමාර්ග සැලසුම් කරණය කරනකොට අපිට මූණ පාලන සිදුවෙන බාධක සහ සඵලදායි උපයශීලී කළමනාකරණයක් සඳහා අපි අනුගමනය කළ යුතු දේවල් මොනවද කියලා. මම හිතනවා අපිට මේ දක්වා තේරුණා. දැන් කියන්නකෝ බලන්න අයෝමා තේරුණාද? right? නැත්තම් මම මේ randomly අහනවා එක එක්කෙනාගෙන්. ඔව් සර්. right okay. මම assume කරනවා අයෝමා තමයි මගේ sample එක කියලා. අනිත් අය තරහ වෙන්න එපා. හරිනේ? කොහොමද නිශානි? DG නිසානි. හරිද? තේරුණාද? මයික් එක අයින් කරලා කියන්න. බය වෙන්න බෑ. නැත්නම් දාන්න පොඩි chat එකක් ඔයගොල්ලෝ. පාට ගාලා right. okay. පවිත්‍රා. okay. thank you පවිත්‍රා. හරි. දැන් ඉතින් මේ ක්ලාස් එකට ඉන්න නේද අඩු ගන්න මේ නම් මේකෙන් හරි හම්බෙන්න එපේ නම් ටිකක් දාලා නේද? ක්ලාස් එකට ආවා නම් ඒකේ නා හඳුනා ගන්න. right? okay නිශානි. thank you. දැන් එහෙනම් අපි යමු ඉතුරු කොටසට. අපි මෙතෙන් සිට right? දැන් ඔන්න අපි යනවා තවදුරටත් ඊළඟ කොටසට. දැන් ඔන්න මේ උචිත ආකෘතියක්. දැන් අපි ගන්නවා ඕනෑම උපායශීලී කළමනාකරණයේ plan එකේ අපි කොහොමද මේ steps wise යන්නේ? දැන් මෙන්න මේකට දීලා තියෙනවා පොඩි ආකෘතියක්. ඒ කියන්නේ plan structure එකක්. right? සලස්මක්. අපි ඉස්සෙල්ලාම කරන්නේ අර දැක්ම සහ මෙහෙවර ප්‍රකාශ සැකසනවා. දැන් දැනට ඔහොම හිතා ගන්න. right? ඊට පස්සේ අපිට දිගු කාලීන අරමුණු පිහිටවනවා. right? මේ දිගු කාලීන අරමුණු පිහිටවීම සඳහා මතක තියාගන්න අපිට උපකාරී වෙනවා අපිට අපේ වෙළඳපොළ අරමුණු පිහිටවීම සඳහා අපිට උපකාරී වෙනවා කුමක්ද? අපි ඉන්න තත්ත්වය. ඒ තත්ත්වයට යෑම සඳහා මොකක්ද අපි කරන්නේ? උපායන් සම්පාදනය කරනවා. ඊට පස්සේ අපි මේ උපායන් ක්‍රියාත්මක කරනවා. උපායන් ක්‍රියාත්මක කරලා ඒ උපායන් නිසි ලෙස සිදු වෙනවාදයි කියා සොයා බලලා ඒ සම්බන්ධයෙන් කටයුතු කරලා අවසානයේ ආයතනයේ අරමුණු ඉටු කර ගැනීමට සූදානම් වෙනවා. දැන් ඇත්තම කිව්වොත් එහෙම අපි මුලින් ගත්තොත් මෙන්න මේකනේ මේ plan එක. where are we now? where are we want to be? how to be there? කොහොමද යා යුත්තේ? දැන් උන් අපි දැන් මෙතනදී යන්නේ මේ ආකෘතිය අනුව අපි මුලින්ම සාකච්ඡා කරන්නේ යනවා මේ දෙවෙනි කොටස. ඒ කියන්නේ where do we want to be? අප යා යුත්තේ කොහාටද? අප යා යුත්තේ කොහාටද? right? දැන් ඔන්න අපි ඒ ගැන තමයි දැන් සාකච්ඡා කරන්නේ. අප යා යුත්තේ කොහාටද? right? okay. යා යුත්ත තැන හොයන්න නම් අපි ඒ සඳහා අවශ්‍ය වෙන කරුණු කීපයක් තියෙනවා. මොනවද? දැක්ම, මෙහෙවර, පරමාර්ථ, අරමුණු. මොනවද? දැක්ම, මෙහෙවර, පරමාර්ථ සහ අරමුණු. ඔන්න දැන් අපි ඒ ගැන තමයි සාකච්ඡා කරන්න යන්නේ. right? එතකොට අපි සඳහන් කළානේ where are you want to be? කොහෙද යා යුත්තේ? ඒ සඳහා උපට උපකාරී වෙන ප්‍රධාන සැලසුම් සංගතක තමයි දැක්ම, මෙහෙවර, පරමාර්ථ සහ අරමුණු. right? where are we want to be? vision, goals, objectives. දැන් ඔන්න අපි ඒ සම්බන්ධයෙන් කටයුතු කතා කරගමු. මොනවද මේ දැක්ම? දැන් මම දැන් අහන්නේ යන්නේ නෑ ඔයගොල්ලෝගේ බැංකුව. දැන් ඔයගොල්ලෝගේ බැංකුවේ විෂන් එක දන්නවද? ඔයගොල්ලෝගේ බැංකුවේ මිෂන් එක දන්නවද? විභාගයක් තිබ්බොත් එහෙම ඉන්ටර්විව් එකක් තිබ්බොත් එහෙම ඊළඟ ප්‍රොමෝෂන් එකට ඕන් හොඳම වැඩේ තමයි විෂන් එක බලන්න. ඉන්ටර්විව් එකේදී කිව්වොත් එහෙම ඉන්ටර්විව් බෝඩ් එකේ අහනවා කියලා මේ බැංකුවේ විෂන් එක මොකද්ද කියලා ඔක්කොම ළමයිට කටපාඩම් කරලා යනවා නේද? අඩු ගන්න එතකොට හරි විෂන් එක දැනගන්නවා. එහෙනම් දැක්ම කියලා කියන්නේ
ව්‍යාපාරයක දැක්ම යනුවෙන් අදහස් කරන්නේ දිගු කාලීනව ව්‍යාපාරයක් ළඟා කර ගැනීමට අපේක්ෂා කරන තත්ත්වය කුමක්ද? අනාගතයේදී අපි බලාපොරොත්තු වන තත්ත්වය. දැන් අප ජීවිතයේ පෞද්ගලිකව අපි කොච්චර මේ පොඩි කාලේ රචනා ලියුවද නේද? විෂන් එකට. මතකද ඔයගොල්ලෝ? කොච්චර රචනා ලියුවද අපි? අනාගතයේදී මම දොස්තර කෙනෙක් වුණොත්, අනාගතයේ මම ඉංජිනේරුවෙක් වුණොත්, ඉස්සර අපි හිතන්නේ මේ දෙන්න තමයි පොරවල් කියලා නේද? දැන්නේ බැංකු කරුවොත් ඉන්නවා කියලා නේද? ඉස්සර අපි හිතන්නේ මේ දෙන්න තමයි වැඩකාරයෝ කියලා. right? okay. ඒ කොච්චර රචනා ලියුවද නේද? ඒ වගේ තමයි විෂන් එකක් තියෙනවා. රටටක් තියෙන්න ඕනේ, පුද්ගලයන්ටත් තියෙන්න ඕනේ, ඒ වගේම ආයතනයටත් තියෙන්න ඕනේ. ආයතනයේ දිගු කාලීන ව්‍යාපාරයක් අපේක්ෂා කරන තත්ත්වය. දැන් මට මතක් වෙනවා මේ වෙලාවේ ඔයගොල්ලන්ට කාට හරි මතක් වෙන්න පුළුවන්ද ලංකාවේ එක රජතුමෙක් හිටියා පුදුම විෂන් එකක් තිබ්බ. අපි මේ ටෙක්ස්ට් බුක් වල ඉංග්‍රීසි පොත්වල ඉගෙන ගන්න දේවල් ශ්‍රී ලංකාවේ රජතුමෙක් හිටියා. මතකද ඔයගොල්ලන්ට ඒ රජතුමා කාට හරි කියන්න පුළුවන්ද කවුද ඒ රජතුමා හොඳ විෂන් ස්ටේට්මන්ට් එකක් ඇති කර? කාට හරි කියන්න පුළුවන්ද රජතුමාගේ නම? කවුද? මහසෙන්? තව ටිකක් කියන්නේ මේ පැත්තම කෙනෙක් තමයි. මතකද? තව කවුද ඔයගොල්ලන්ට දන්නවද? කවුද ඉන්නේ? තව ඉන්න හොඳ කෙනෙක් කියන්නකෝ බලන්න. තව රජතුමෙක් අර ගස් ලැබුල කෑල්ලක් අතේ තියාගෙන ඉන්නේ. ඇයි පරාක්‍රම බාව? මතකද? ඇයි පොළොන්නර වෙන්නේ? රයිට්? මොකක්ද එයා කිව්වේ? එයා කිව්වා පොළොවට වැටෙන හැම මතකයි නේද? මතකයි නේද? පොළොවට වැටෙන හැම ජල බිඳුවක්ම අපතේ නොහරින්න කරන්න පුළුවන් දෙයක්ද කිව්වේ. නමුත් ඒක තමයි ඔහුගේ අනාගත දැක්ම. ඒ සඳහා ඔහු මොනවද කළේ? පුළුවන් තරම් හැදුවා මොනවද? වැව්. ඒවා ඉතුරු කරගන්න. දැක්ක නේද? බලන්නකෝ අපි මේ එක එක සුද්දගේ ඒවා ඉගෙන ගන්න. නමුත් ඇත්තෙම ලංකාවේ මේ රජගොල්ලෝ අපි ඒ කාලේ පොඩි කාලේ තමයි දන්නේ දෙයක් නේද? පරාක්‍රම රජතුමා පරාක්‍රම සමුද්‍රය හැදුවේ ඒකයි කියවනේ. පොළොවට වැටෙන සෑම ජල බිඳුවක්ම අපතේ නොහරින්න. ඉතින් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. විෂන් එක කියන්නේ something inspired. නිකන් ඔයාව මොනවද වෙනවා වගේ වෙන්න ඕනේ. right? අන්න ඔන්න අපේ විෂන් එක. දැන් තේරුණා නේද? right? okay දැන් අපි යමු නැවත වරක් අපි මේ පාඩමට. එතකොට අපි කිව්වා විෂන් එකක් කියන්නේ ව්‍යාපාරික දැක්ම කියලා කියන්නේ ආයතනයක් දිගු කාලීනව ළඟා කර ගැනීමට අපේක්ෂා කරන තත්ත්වය. right? දැන් මේක සාමාන්‍ය ප්‍රකාශයක් වශයෙන් තියෙන්නේ. දැන් right? අනාගතයේදී තත්ත්වය. එතකොට සමහර වෙලාවට අපි කියනවා මේ විෂන් එකක් කියන්නේ ප්‍රවර්ධකයාගේ සීනිය. දැන් අපි හුඟක් කරන අයිතිකාරයාගේ සීනිය. දැන් හුඟක් වෙලාවට මේ විෂන් එක සමාන කරනවා මේ ප්‍රදීපාගාරයකට. අපි කියනවා ලයිට් හවුස්. අහලා තියෙනව නේද? ලයිට් හවුස් එක මොකද්ද කරන්නේ? ලයිට් හවුස් එක ෆයිනල් ඩෙස්ටිනේෂන් එක නෙමෙයි. ගමනාන්තය නෙමෙයි නේද? මොකද්ද ලයිට් හවුස් එකෙන් කරන්නේ? ඊ නැව්වලට යන්න පාර පෙන්නනවා. යන දිශාව පෙන්වනවා. ඒ වගේ තමයි දැක්මත්. දැක්මත් කරන්නේ ඒ ආයතනයේට ගමන් කළ යුතු දිශාව පෙන්වුම් කිරීමක් සිදු කරනවා. ඒ හින්දා තමයි හුඟක් වෙලාවට විෂන් ස්ටේට්මන්ට් එකක් අපි ප්‍රදීපාගාරයකට එහෙම නැත්නම් ලයිට් හවුස් එකට සංසන්දනය කරලා තියෙන්නේ. එතකොට ප්‍රධාන වශයෙන් ආයතනයේ උනන්දුවක් දක්වන පාර්ශල් වෙත අපි මේ දැක්ම අපි සාකච්ඡා කරනකොට තව මේ දැක්ම තියෙන්නේ ඒ ටික. එහෙමනම් දැන් ඇයි අපිට දැක්මේ ප්‍රයෝජනය මොකද්ද? කාටද කියන්න පුළුවන්ද? දැක්ම කියන්නේ ප්‍රයෝජනය මොකද්ද? එකක් තමයි ආයතනීය ගමන් කරන දිශාව පෙන්වුම් කිරීම. right? ආයතනයේ හැමෝම එක දිශාවකට යොමු කිරීම. right? මතක තියාගන්න මේ දැක්මේ තියෙනවා විශේෂ ලක්ෂණ කීපයක්. දැක්මක් කිව්වේ ගමන් ඒ දැක්මේ තියෙන්න ඕනේ විශේෂ ලක්ෂණ කීපයක්. කාට හරි කියන්න පුළුවන්ද මට දැක්මක තියෙන්න පුළුවන් ප්‍රධාන ලක්ෂණ මොනවද? දැක්මක් වශයෙන් ගත්තොත් විෂන් එකක තියෙන ප්‍රධාන ලක්ෂණ. කාට හරි කියන්න පුළුවන්ද දැක්මක තිබෙන්න ඕනේ එකක් තමයි අර අපි කලින් කිව්වා වගේ ඊටාත්ම
කෙටි කාලේ කෙටි වෙන්න ඕනේ. එතකොට තමයි මතක සිටින්නේ. දැන් අපි කී දිනකට ඔයගොල්ලෝගේ බැංකුවේ දැක්ම මතකද? මිෂන් එක මතකද? අවංකව කිව්වොත් එහෙම මතක නැහැ නේද? එක්කෙනෙකුටවත් මතක නැහැ නේ. නමුත් දැක්ම මතක තියාගන්න ප්‍රධාන වශයෙන් අපි ආයතනයේ දිශාව ගමන් කරන දෙයක්. හරි මතක තියාගන්න. එතකොට දැක්මක් කිව්වම ඕනෑම ආයතනයක දැක්ම කිව්වේ ගමන් නිකන් අපි කියනවා මේකට කියනවා මේ ඉන්ස්පයර් වෙන්න ඕනේ. නැත්තම් මොනවද වෙන්න ඕනේ? දැන් ඔකට හොඳ දැන් මේවා කිව්වට කමක් නැද්ද මන් දන්නේ මේ ප්‍රසිද්ධ මාධ්‍යයක හින්දා. දැන් ඔයගොල්ලෝ අහලා තියෙනවනේ හින්දි චිත්‍රපට එහෙම යනවනේ. නේද? අහලා තියෙනවනේ කුච් කුච් හෝතා හේ. නේද? ඒ සින්දුව අර තියෙන්නේ තුම්පාස ආයේ අර මේ කියන සින්දුව. ඒකින් කියන්නේ මොකද්ද? මං ඔබ ළඟට ආවම මට නිකන් මොකද්ද වෙනවා වගේ. ආන් ඒ වගේ තියෙන්න ඕනේ මේ බැංකුවක විෂන් එකක්. නැත්තම් ඉන්ස්පයර් වෙන්න ඕනේ. හැමෝටම නිකන් මොකක් හරි කිති කැවෙන ගතියක් ඇති වෙන ඉන්ස්පයර් වෙන්න ඕනේ. අන්න එකක්. ඒ වගේම දැක්මක තියෙන්න පුළුවන් ප්‍රධාන තව සංරචකයක් තමයි මොටිවේෂන්. ඒක හැමෝමම අභිප්‍රේරණය කරන්න ඕනේ. ඒ දෙසට යාම සඳහා. හොඳ දැක්ම ප්‍රකාශයක තියෙන්න ඕන අනිත් කරුණ තමයි මතක තියාගන්න ඕනේ මේ අභිප්‍රේරණය කරන්න පුළුවන් වෙනවා. කියන්නේ සේවකයෝ සීලව දෙනාව එතනට ගෙන යාමට තරම් හැකියාවක් තියෙනවා. මේ විෂන් ස්ටේට්මන්ට් එක. හරි. ඊළඟ දේ තමයි මම අර කිව්වා වගේ පර්පස් ඩ්‍රිවන්. ඒ කියන්නේ ප්‍රතිඵල අභිමුඛ නැඹුරුවක් තියෙන්න ඕනේ. යම්කිසි මේක ළඟා වෙනවා කියන හැඟීමක් ඇති කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ අනිතක හනිසිස්සම දැක්ම කියන්නේ මේ ෆියුචර් කාස්ටිං. ඒ කියන්නේ අනාගතය පිළිබඳව තමයි කියන්න ඕනේ. එතන මේවා තමයි දැක්ම වල තිබෙන විශේෂ වූ ලක්ෂණ. right? ආයතනීය සෑම කෙනෙක්ම ඉදිරියට ගෙන යාම සඳහා අනාගතයේදී අපේක්ෂා කරන තත්ත්වය කොමක්ද යන්න ප්‍රකාශ වෙන්න ඕනේ. ඒත් එක්කම ඒ සඳහා මාර්ගය ගමන් කරන දිශානතිය අපි ඇති කරලා දෙන්න ඕනේ. ඒ වගේම අභිප්‍රේරණය කරන හැකියාවකුත් තියෙන්න ඕනේ. right? දැන් ඔන්න අපි ඇති මේ දැක්ම පිළිබඳව අපි ඇති. right? දැන් අපි ඊට පස්සේ බලමු ඊට පස්සේ තියෙන දැක්මෙන් පස්සේ මොකද? නිෂ්ඨාව හේවත් මෙහෙවර ප්‍රකාශය. නිෂ්ඨාව හේවත් මෙහෙවර ප්‍රකාශය. දැන් මෙහෙවර ප්‍රකාශනයේදී මොකද්ද? දැන් ආයතනයේ පැවැත්ම සඳහා හේතුව පැහැදිලි කරන ප්‍රකාශයක්. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් තවත් ආයතනයකින් මේ මොන වගේ ආයතනයක්ද කියන එක අපිට හඳුනා ගන්න පුළුවන් ඒ ආයතනයේ මෙහෙවර ප්‍රකාශය කිව්වොත්. වැදගත් දෙයක් මතක තියාගන්න. ඕනෑම ආයතනයක ඒ ආයතනයේ කොහොමගේ ආයතනයක්ද කියලා අපිට දැනගන්න පුළුවන්. මොන වගේ ව්‍යාපාරයකද යෙදිලා තියෙන්නේ කියලා දැනගන්න පුළුවන් ඒ ආයතනයේ මෙහෙවර ප්‍රකාශය කිව්වොත්. අපි බලමු පස්සේ අන්තිමට බැංකුවල මෙහෙවර ප්‍රකාශ කීපයක් අරන් සාකච්ඡා කරමු. right? මතක තියාගන්න ආයතනයේ උනන්දුවක් දක්වන පාර්ශ්වයන්ට අතර අපි පැහැදිලි කරලා පෙන්නනවා මේ මෙහෙවර ප්‍රකාශය තුලින් ආයතනයේ උනන්දුවක් දක්වන පාර්ශ්වයන්ට ඔවුන් වෙත ලබා දෙන්නේ මොනවාදයි කියලා. right? තේරුණා නේද? මතක තියාගන්න. නිෂ්ඨාමගේ සංවිධානයේ දර්ශනය නැත්නම් ෆිලොසොෆි එක පෙන්වන්නේ මේ මෙහෙවර ප්‍රකාශනය. ආයතනීය කුමක් සඳහා පිහිටුවා තිබේද? right? එතකොට මතක තියාගන්න තව කරුණක් තියෙනවා. මේ සාර්ථක මෙහෙවර ප්‍රකාශයක අඩංගු කරුණු. right? සාර්ථක මෙහෙවර ප්‍රකාශයක අඩංගු කරුණු කීපයක් තියෙනවා. එකක් තමයි පළමු දේ තමයි මේ සාර්ථක මෙහෙවර ප්‍රකාශයක නිෂ්පාදනීය නැත්නම් නිපැයුම් වර්ගයේ සේවාවන් මොනවද කියලා අපි දැනගන්න ඕනේ. ඒ කියන්නේ ප්‍රධාන වශයෙන් අපගේ මොන වගේ නිපැයුම් වර්ගද අපි වෙළඳපොළට ඉදිරිපත් කරන්නේ. right? මොන ප්‍රශ්නද අපි විසඳුම් ලබා දෙන්නේ. අන්න නිෂ්පාදනය පිළිබඳව products. ඉතින් product. ඒ වගේම නෙමෙයි
මේ වෙළඳපොලේදී අපි හඳුනා ගන්න ඕනේ අපගේ ගනුදෙනුකරුවන්. කාටද අපි මොන වගේ ගනුදෙනුකරුවන්ටද අපි සේවාව ලබා දෙන්නේ අපේ ආයතනය මගින්. right? මේ සඳහා අපි භාවිතා කරනු ලබන තාක්ෂණික ක්‍රමවේද මොනවාද මෙම සේවාවන් ලබා දීම සඳහා. right? එතකොට අපි ඒත් එක්කම ඉගෙන ගන්නවා ආයතනයේ උනන්දුවක් දක්වන පාර්ශ්වයන්ගේ අවශ්‍යතාවයන් මොනවද අපේ ස්ටේක් හෝල්ඩර්ස් ලගේ එක්කෙනෙක් තමයි කවුද අපේ ගනුදෙනුකරුවන් අනිත් එකමයි අපේ සේවකයෝ කොපමණ දුරට අපේ සේවකයොන්ට අපේ මේ මෙහෙයුම් ප්‍රකාශය මගින් සැලකීමට ආයතනය සලකනවාද කියලා සොයා බැලීම. ඒ විතරක්ම නෙමෙයි අපේ ආයතනය තුලේ පවත්නා වූ සාර ධර්ම මේ පිළිබඳව අපි පුළුවන් තරම් සොයා බැලිය යුතුයි මේ ආයතනයේ මෙහෙවර ප්‍රකාශයක අඩංගු වෙන දේවල්. දැන් මම ඔයගොල්ලන්ට පොඩි පස්සට ගියොත් එහෙම දැන් මේ සාකච්ඡා කළේ අපි ප්‍රධාන වශයෙන් මෙහෙවර ප්‍රකාශයක් කියන්නේ මොකද්ද? මෙහෙවර ප්‍රකාශයක අඩංගු විය යුතු ප්‍රධාන කරුණු. right? දැන් අපි පොඩ්ඩක් බලමු මට ඉංග්‍රීසියෙන් තමයි තියෙන්නේ දරුවෝ. හරි? අපි බලමු මේ බැංකුවක මිෂන් එක. දැන් මේ තියෙන්නේ අපි ගමු කමර්ෂල් බැංකු උදාහරණයක් වශයෙන්. right? දැන් ඔයගොල්ලෝ බලාගන්න සිංහලෙන් නෑ ඉංග්‍රීසියෙන් තියෙන්නේ. දැන් මොකද්ද මේ කමර්ෂල් බැංකුවේ මිෂන් එක කියවන්නකො ඉංග්‍රීසියෙන් කඩ හොර නැහැ නේද? ටිකක් දන්නවනේ බැංකු නිලධාරියෙක් ඉන්න බෑනේ කඩ හොර වෙලා නේද? right? Providing reliable, innovative, customer friendly financial services. එතකොට දැන් මෙයා කියනවා මොන වගේ ගනුදෙනුකරුවන් වටද අපි පිළිතුරු ලබා දෙන්නේ යන්නේ පහසුකම් ලබා දෙන්නේ. මොකද්ද? මූල්‍ය ගනුදෙනුකරුවෙක්. එහෙමනම් මේ ආයතනය මොන ආයතනයක්ද? බැංකුවක් හරි මූල්‍ය ආයතනයක් කියලා දැනගන්නවා. ඇයි? Providing reliable, innovative, customer friendly financial services. අපි හඳුනාගත්තා වෙළඳ කාටද මේ මොන මාකට් එකක්ද කියලා. ගනුදෙනුකරුවොත් හඳුනාගත්තා, ප්‍රොඩක්ට් එකත් හඳුනාගත්තා. එතකොට අර කිව්වේ නිෂ්පාදනීය ව්‍යාපාරික ප්‍රමුඛතා වෙළඳපොළ ගනුදෙනුකරුවන්ගේ අවශ්‍යතා තුනම මේ ෆස්ට් කැලෙන් හවු වෙනවා. right? Utilizing cutting edge technology. දැන් මේ වගේ සපයන්නේ මොන සේවාවක් සපීම සඳහා අපි භාවිතා කරන තාක්ෂණික ක්‍රමවේද මොනවද? මොකද්ද මේ කටින් ඒජ් කියලා කියන්නේ? කටින් ඒජ් කියලා කියන්නේ නවීන තාක්ෂණික ක්‍රම භාවිතා කරලා. එතකොට අපි සාකච්ඡා කරනවා මේ තාක්ෂණික සහ මෙහෙයුම් හැකියාවලුත් ඔන්න අපි ඒකේ කතා කරලා තියෙනවා. හරි? Focusing continuously on productivity improvement. ප්‍රධාන සාර ධර්ම මොකද? whilst developing our staff. අන්න අපේ ස්ටේක් හෝල්ඩර්ස් ලව තෘප්තිමත් කරලා අපේ සේවකයෝ තෘප්තිමත් කරලා ඔවුන්ව දැනුවත් කරලා ඔවුන්ව දියුණු කරලා තමයි අපි මේ සේවාව ලබා දෙන්නේ. right? To expand locally and regionally. අන්න අපි කිව්වා අපේ වෙළඳ පොළත් අපි සාකච්ඡා කළා. අපි ලංකාවේ විතරක් නෙවෙයි අපි ප්‍රාදේශීය වශයෙන් වෙනත් රටවල් වල අපේ ව්‍යාපාරය දියුණු කරගන්න අපි අපි කටයුතු කරනවා. දැන් පෙවුණා නේද මේ මිෂන් ස්ටේට්මන්ට් එකක් ගත්තම අපි කියවනේ අර කලින් මම සඳහන් කළානේ සාර්ථක මෙහෙවර ප්‍රකාශයක අඩංගු විය යුතු මූලික අංග බලන්නකො මේ ස්ටේට්මන්ට් එකේ මූලික අංග සෑහෙන කොටසක් දන්නවා. එකක් තමයි වෙළඳපොළ නිෂ්පාදනය. අපි කො මූල්‍ය ආයතනය. කවුද ගනුදෙනුකරු අපේ මූල්‍ය ගනුදෙනුකරුවන් භාවිතා කරන තාක්ෂණය මොකක්ද? කොහොමද මේ තාක්ෂණය භාවිතා කරන්නේ? උනන්දුවක් දක්වන පාර්ශ්වය තමයි අපේ සේවකයෝ. සේවකයෙකුත් නගා සිටි තමුන්ගේ ව්‍යාපාරය වෙළඳපොළ මොකක්ද භාවිතා කරන ලෝකල් සහ ඉන්ටර්නැෂනල්. දැන් මේ වගේම එකක් බලන්නකො තව එකක් අපි ගමුකෝ තව එකක් ගමු අපි people's bank අපි ගමුකෝ. දැන් මොකද people's bank කියන්නේ? බලන්නකෝ. අපේ කස්ටමර්ස්ලා, අපේ අයිතිකරුවන්, අපේ එම්ප්ලොයිස්ලා, අපේ සමාජය මේ ඔක්කොම තෘප්තිමත් කරමින් ආයතනය පවත්වාගෙන යාම තමයි මේ කියනෝනේ take pride in providing excellent service in the most caring, responsive, professional manner
generate benefit for the national economy while demand the commercially viable. Higher performance of become value creating skill, self-continuing and professional individual. දැන් පේනව නේද? මේ තමුන්ගේ එක එක දැන් BOC ඒකත් ඒ වගේම තමයි. බලන්න විෂන් එක. right? දැන් මම මේ කිව්වේ එක එක බැංකු වල සමහර විෂන්. right. මොකද්ද සම්පත් කියන්නේ? සම්පත් කියන්නේ බලමු සේලන් customers with financial services that meets their needs, their value, pricing, right, blah, blah. Okay. NDB, financial services industry. Then අපිට මෙච්චර details යන්න ඕනේ නෑ. මතක තියාගන්න අපි දැනගන්න ඕනේ හොඳට දැන් මේක ඔයගොල්ලෝ ඩිග්‍රී ලෙවල් එකට ගියාම තමයි මේක වැදගත් වෙන්නේ. ඩිග්‍රී වලදී ඔයගොල්ලන්ට කේස් ස්ටඩි එකක් දෙනවා. කේස් ස්ටඩි එකක් දීලා යම්කිසි මූල්‍ය ආයතනයක මූල්‍ය වෙන ඕනෑම ආයතනයක විස්තරයක් කියලා කියනවා ඕගොල්ලොන්ට ඩෙවලොප් කරන්න කියලා ඒ ආයතනය සඳහා සුදුසු මෙහෙවර ප්‍රකාශයක්. දැන් මමත් ඒ වගේ දෙයක් කිව්වොත් දැන් අපි හිතමු මම කියනවා සොසේජස් කම්පැනි එකට ඔයාලට හදන්න කිව්වොත් එහෙම හොඳ මෙහෙවර ප්‍රකාශයක් හදන්න පුළුවන්. මොකක්ද හදන්න පුළුවන් සොසේජස් හදන කම්පැනි එකට ඔයා අලුතෙන්ම යනවා. ගිහිල්ලා ඔයාට කියනවා එහෙනම් මෙහෙවර ප්‍රකාශයක් හදන්න බැයිද මගේ සොසේජස් කම්පැනි එකට කියලා. එතකොට මොකද්ද ඔයා හදන්න ඕනේ? දැන් ඔන්න මේ සංගঠක ටික බලන්න ඕනේ. මොකද්ද ඔයාගේ අරමුණ එහෙමද? මොකද්ද ඔයාගේ මෙහෙවර ප්‍රකාශයක තියෙන්න ඕනේ දේවල්? ඉස්සල්ලාම කියන්න ඕනේ මොකක්ද? නිෂ්පාදනය. සොසේජස් කියන්නේ ව්‍යාපාර ප්‍රමුඛතා. වෙළඳපොළ, ගනුදෙනු කරුවන්, තාක්ෂණික මෙහෙයුම් අන්න වගේ ගත්තොත් එහෙනම් මොකද්ද කියන්න පුළුවන්? මගේ ආයතනය සොසේජස් හදනවා. මගේ එකම මගේ එකම විෂන් එක මොකක්ද දෙන්න ඕනේ? මේ කලින් විෂන් එක ඔයගොල්ලෝ දන්නවනේ බිල් ගේට්ගේ විෂන් එක මොකක්ද? මතකද බිල් ගේට්ගේ විෂන් එක? හැම මේසයක් උඩම කම්පියුටර් එකක් තිබේවා. හැම මේසයක් උඩම මේ කම්පියුටර් එකක් තිබේවා. ඒ කම්පියුටර් එකේ දුවන software මගේ software වේවා. Microsoft වේවා. ඒක තමයි යාගේ මේක. ඉස්සලාම මේ කම්පියුටර් එකක් තියෙන්නේ බෑ. ඒ කම්පියුටර් එකේ ඇක්ටිව්ුනොත් තමයි ඇතුලේ දුවන්නේ යාගේ software. කම්පියුටර් එක නැතුව software දුවන්නේ බෑ. ඒ වගේ. එහෙනම් අපි ගත්තොත් එහෙම හැම ගෙදරකම කන හැම කෙනෙක් ගාගම සොසේජස් කෑල්ලක් දැකීම තමයි මගේ විෂන් එක. කන්නේ කොයි වෙලේද කවුරු හරි ගෙදරක කන හැම මොහොතකම පිගාන එක මගේ සොසේජස් කෑල්ලක් දැකීම මගේ විෂන් එකයි. හරි නේද? සිම්පල් නේද? ලංකාවේ ආහාර ගන්නා වූ සෑම අවස්ථාවකදීම අපේ සොසේජස් කෑල්ලක් එම ආහාරපතේ තිබීමට දැකීම මගේ විෂන් එකයි. අන්න මිෂන් එක ඊට පස්සේ මොකද කරන්න ඕනේ? බඩ පිරෙන මේ නියුට්‍රිෂස් නැත්නම් ගුණයෙන් වැඩි නිෂ්පාදන සොසේජස් නිෂ්පාදන මොකද නවීන තාක්ෂණයේ භාවිතා කරලා තාක්ෂණික භාවිතා කරලා මනුස්ස මේ පාරිභෝගිකයන්ගේ මොකද්ද ආහාර අවශ්‍යතාවයක් සම්පූර්ණ කිරීම. ඔන්න පේනව නේද? ඒ වගේ අපිට ගන්න. ඉතින් මෙතනදී අවශ්‍ය වන්නේ දැනගන්න මෙහෙවර ප්‍රකාශයක් කියන්නේ මොකද්ද? මේ මෙහෙවර ප්‍රකාශයක අඩංගු විය යුතු මූලික කරුණු මොනවද? ඒවා තිබෙනවාද කියලා. එහෙමනම් අපි මේ දෙකම එකතු කරලා අපි බැලුවොත් එහෙම මේ දෙකේම වැදගත්කම මොකක්ද කියලා අපිට සාකච්ඡා කරන්න පුළුවන්. දැන් මතක තියාගන්න මේ දෙකම සාමාන්‍යයෙන් වැඩිපුරම දකින්න පුළුවන් කොහෙද මේ දැක්ම සහ මෙහෙවර ප්‍රකාශන බොහෝ විට දකින්න පුළුවන් කොහෙද මේ දෙකම? එකක් තමයි අනිවාර්යයෙන්ම බැංකුවේ තියෙන වෙබ්සයිට් එකේ. වැඩිපුරම තියෙන ওই දෙකේ. එහෙම නැත්නම් තියෙනවා ට්‍රේඩින් ඩිපාර්ට්මන්ට් එකේ නේද? එහෙම නැත්නම් GM ගේ CEO ගේ කාමරේ. right? එහෙම නැත්නම් ඇනිවල් රිපෝට්ස් වල. ඕවනේ මේ හැම ඔය අනිවාර්යයෙන්ම තියෙන තැන. හැබැයි ඇත්තම මේවා තියෙන්න ඕනේ කොහෙද? සේවකයන්ගේ හදපොච්චි. සේවකයෝනේ මේක ක්‍රියාත්මක කරන්න යන්නේ. ඉතින් ඒ නිසා තමයි සමහර වෙලාවට මේවා ලස්සනට මේවා කන්සම්ප්ෂන් එකට තියෙනවා නමුත් යූස් කරන්න වෙන අය හැබැයි නියම වශයෙන් ඇප්ලයි කරන්න ඕනේ මොකද්ද? ආයතනය. මේ වාසි තමයි
මේ ප්‍රකාශයන්ගේ වැදගත්කම අපි සාකච්ඡා කළොත් සංවිධානයේ අරමුණු වල ඒකාග්‍රතාවය ආරක්ෂා වේ. එතකොට හැමෝම දන්නවා ආයතනයේ ගමන් කරන දිශාව. හැමෝම දන්නවා ආයතනයේ යා යුතු දේ කුමක්ද? right? ආයතනයේ පවත්වාගෙන යන්න ඕනේ ප්‍රමිතීන් මොනවද? right? ආයතනය තුල සංවිධාන වාතාවරණය නැත්තම් ක්ලයිමේට් එකක් ඇති කිරීම සඳහා අපිට උපකාරී වෙනවා. ආයතනය තුල සේවකයන් එකමුතු කර ගැනීම සඳහා අපිට උපකාරී වෙනවා. වගකීම් ඇති කිරීම සඳහා උපකාරී වෙනවා. ඒත් අපි හැමෝම යා යුතු දිශාව මේ ප්‍රකාශන මාර්ගයෙන් අපිට දැනගන්න පුළුවන්. right? මතක තියාගන්න. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙන තව දෙයක් තමයි මේ මෙහෙවර ප්‍රකාශනයේදී වැදගත්කම සාකච්ඡා කළාම අපිට අවශ්‍ය වෙනවා තව දෙයක්. හරි. දැන් මෙතනදී මම ඔයගොල්ලන්ට මේ වගේ දෙයක් ප්‍රශ්නයක් ඇහුවොත් මේ දැක්ම සහ මෙහෙවර ප්‍රකාශයන් අතර වෙනස්කම් සාකච්ඡා කරන්න. හරි. ලියා ගන්නකො ප්‍රශ්නයක්. දැන් මේක දැන් ලබන පාර ලබන සුමානේ මම මේක සාකච්ඡා කරන්නම් ඔයගොල්ලොත් එක්ක. දැනට ලියා ගන්න මේ ප්‍රශ්නේ. දැන් ඔයගොල්ලෝ දන්නවා දැක්ම කියන්නේ මොකක්ද? ඒගොල්ලෝ දන්නවා මෙහෙවර ප්‍රකාශය. දැන් මම එහොත් විභාගයේදී right ආයතනික දැක්ම සහ මෙහෙවර ප්‍රකාශය සංසන්දනය කරන්න. නැත්තම් වෙනස්කම් මොනවද මේ දෙකේ තිබෙන වෙනස්කම්? right? ඔන්න දැන් ඔයගොල්ලෝ ලබන සුමානේ පොඩ ලියාගෙන තියාගන්න. මම දැන්ම උත්තරේ කියන්නේ දැන් මෙහෙමයි දරුවෝ දැන් ඔයගොල්ලන්ට නිකන් ඉන්න පුළුවන්. උත්තරේ ලිව්වත් එකයි නැතත් එකයි. මම ලබන පාර උත්තරේ කියනවනේ. ඉතින් මොකටද දැම්ම මානසි වෙන්නේ කියලා හිතන්න පුළුවන් ඔයගොල්ලෝ. එහෙම එපා. ඔයගොල්ලෝ පොඩ්ඩක් try කරන්න ලියන්න. එතකොට තමයි අමතක වෙන්නේ අපුතු. අමතක වෙන්නේ කවදාකවත් මේ දැක්ම සහ මෙහෙවර ප්‍රකාශය. පුළුවන් විදිහට ලියන්න. right? මේ අපි මම ලබන සුමානේ උත්තරේ කියන්න. අපි නිකන් කෙටියෙන් කිව්වොත් එහෙම නිකන් කාට හරි අයිඩියා එකක් දෙන්න පුළුවන් මේ දෙකේ වෙනස. මොකද මේක එකපාරක් විභාගයට ඇව්වා. ඒකයි මම කියන්නේ. කාට හරි අයිඩියා කියන්න පුළුවන්ද මේ දැක්මයි මේ දෙක අතර වෙනස? කාට හරි පිළිතුරක් කියන්න පුළුවන්ද මේ දැක්මයි මෙහෙවර ප්‍රකාශය අතර වෙනස? කියන්න පුළුවන්ද කාට හරි? එක වෙනසක්? දැක්ම එකක් තමයි අපි කිව්වා මෝ පුළුල් නේද? දැක්ම හරි පුළුල්. හැබැයි මෙහෙවර ප්‍රකාශය පටුයි. ඔන්න broad narrow ප්‍රධාන දෙයක්. right? ආයතනය දැක්මෙන් පෙන්නනවා ආයතනයේ ගමන් කළ යුතු දිශා නැති මඟ පෙන්වීමක් කරනවා. future direction. එතකොට ප්‍රධාන වශයෙන් මෙහෙයුම් ප්‍රකාශයක් කරන්නේ මෙහෙවර ප්‍රකාශයේදී කරන්නේ මොකද්ද? ආයතනයේ පවත්වාගෙන යන්නේ කුමක් සඳහාද? right? okay? right. මේක වගේ අපි කීපයක් ඉස්සරහට බලමු. මම මේ උගලන උදාහරණ කීපයක් තමයි සාකච්ඡා කළේ. හරි. දැන් අපි එහෙමනම් යමු ඊළඟ දේ තමයි මේ මොකද අගය කිරීම value statement. right? දැන් මතක තියාගන්න මීට වසර කීපයකට කලින් මේ value statement කියලා කියන එක තිබුණේ නැහැ. ඇත්තම මේ value කියන එක තිබුණේ අර mission statement එකේම ඇතුලේ කොටසක් වශයෙන්. නමුත් පසු කාලීනව කළමනාකාරීත්වයට ඉහළ කළමනාකාරීත්වයට නැත්නම් ව්‍යාපාර ලෝකයට තේරුම් ගියා. මේකට වෙනම අපි ඇති කරන්න ඕනේ කියලා වෙනම ස්ටේට්මන්ට් එකක්. මොකද විශේෂයෙන් මේ වැලියු කියන එක අගය කිරීම ආයතනයේ අගය කිරීම අර වැලියුස් නැති වෙගෙන ඩිටෝරියේට් වෙගෙන යන්න පටන් ගත්තා. ඒ නිසා වැඩි වගකීමක් දෙන්න පටන් ගත්තා. right? ඒ කියන්නේ ප්‍රධාන වශයෙන් අපි අගය කිරීමක් කියන්නේ මඟ පෙන්වීම සඳහා අගය කිරීම සමූහයක් පවත්වාගෙන යනවා. අපි වැඩ කටයුතු කරන්නේ මෙන්න මේ අගයවල් සම්බන්ධයෙන් අවධානය යොමු කරමින්. දැන් හොඳම උදාහරණයක් මම කියන්නම් ඔයගොල්ලන්ට මතක හිටින්න. එතකොට ඔයගොල්ලන්ට අමතක වෙන්නේ නැහැ. එකක් දෙයක් තමයි ඔයගොල්ලන්ට මතකද දැන් අපි සාකච්ඡා කළා දැන් ටීවී වල යනවා
ඒගොල්ලෝ සාමාන්‍යයෙන් ඇඩ්වර්ටයිස්මන්ට් එකකට යන්න ඕනේ මොකද්ද? ව්‍යාපාරය නිපියුමක් සම්බන්ධයෙන් එහෙම නැත්නම් ලැබෙන වාසිය මේවනේ. නමුත් මේ ළඟදී ඉඳන් ඔයගොල්ලෝ දැකලා ඇති සමහර මූල්‍ය ආයතන පුවත් දැන් මේ විශේෂයෙන් ටීවී ඇඩ්වර්ටයිස්මන්ට්ස් දානකොට ඔයගොල්ලෝ දැකලා කතා කරන්නේ මොනවද? අගය කිරීම. නේද? අර ඒ කිරි අරන් යනකොට කාර් එකේ දාගන්නවා කිරි ටික. එහෙම නැත්නම් කාර් එකේ පැච් එකක් තියෙනකොට බෑලා ඇවිල්ලා කාර් එක හදලා දෙනවා. තෙමි හදන්න. නේද? මොකද්ද මේ කියන්නේ? සමහර බැංකු විතරක් නෙමෙයි දැන් ඔය මැලිබන් වගේ සමාගම් නේද? මතකයි නේද? යහ ගුණයෙන් ඉදිරියට. right? එක ඇඩ්වර්ටයිස්මන්ට් දානවා. පාර පයින්නේ ඉන්නකොට වයසක එක්කෙනෙක් පාර පන්නවනවා එහා පැත්තට. එතකොට උදව් කළාම අර හඳුන් කූරු සුවඳට එනවා හොයාගෙන. එතකොට පෞසු කාලයක තමාගේ ගුරුතුමාව හොයාගෙන එනවා. මේ ඔයගොල්ලන්ට පේනව නේද දැන් මේ අලුත් ඇඩ්වර්ටයිස්මන්ට්ස් වල මොකද්ද මේ කතා කරන්නේ? අන්න values. දැන් මොකද්ද මේ අදහස් කරන්නේ? ඉතින් කියන්නේ අපි ව්‍යාපාරය පවත්වාගෙන යනකොට අපි මිනිසුන්ට මේ අපේ කළමනාකරන උපායශීලී කළමනාකරන සැලැස්මේ අපි වැඩ කටයුතු කරන අපේ සැලැස්මවල් තියෙන්නේ මිනිසුන්ගේ සමාජයේ වටිනාකම් අගය කිරීම අනුවයි. එතකොට අපි හිතනවා මේ ආයතනය එවනම් සදාචාරාත්මක වරදක් නොකරන ආයතනයක් කියලා මිනිසුන්ට ඒත්තු ගන්නන්නේ. එතකොට අපි මේ ආයතනයේ නිපැයුම් ලබා ගන්න පෙළඹෙනවා. මොකද අපි දන්නවා මේ ආයතනයත් එක්ක ගනුදෙනු කළොත් අපිට අපිව චීට් කරන්නේ අපිව නොමග යවන්නේ නැහැ කියන හැඟීම. දැන් තේරෙනවා නේද ඔයගොල්ලන්ට ඇයි මේ අගය කිරීම වෙනම වශයෙන් සැලකන්න තියෙන්නේ? මොකද ව්‍යාපාරය වැරද්ද. දැන් වෙන විදිහකට ගොත් මේක බිස්නස් එකක්. වෙන නේද? ඒ ආයතනයේ කියනවා අපි වැඩ කටයුතු කරන්නේ අපේ උපාය මාර්ග අපි ඇති කරලා තින්නේ ගනුදෙනු කරුවන්ට යම් කිසි ඇගීමක් කරලා ඔවුන්ට වටිනාකමක් ලබා දීලා කියන එක. right? මතක තියාගන්න. ඇයි මේ value statement? right? එතකොට මතක තියාගන්න ඕනේ ප්‍රධාන දෙයක් තමයි මෙහෙම සාකච්ඡා කරනකොට සංස්ථාපිත වටිනාකම කියන්නේ ඒ කියන්නේ අපි කියන්නේ corporate value ජයග්‍රාහී ආයතනවල හදවත බදුයි කියලායි කියන්නේ. දැන් හොයාගෙන තියෙනවා ආයතනීය corporate values ඒක ආයතනීය ජයග්‍රහණයේ සාධකයක් වෙලා තියෙනවා. ඒ වගේම මේ සෑම සමාජිකයෙක්ම ආයතනයේ මේ සඳහා දායක වෙන්න ඕනේ. ඒ හින්දා තමයි එක ඇඩ්වර්ටයිස්මන්ට් එක ඔයගොල්ලෝ දැකලා ඇති නේද? ඔයා මේ සමහර අය වෙලා අහන ඔයා අර බැංකුවේද නැත්නම් ඔයා මේ ආයතනයේද කියලා. නැත්නම් ඇඳගෙන එනවා ටී-ෂර්ට් එකක්. කියන්නේ මේ මම කොහෙද කියලා. එතකොට අර අහුවම හරිය නෑනේ. ඒ නිසා කියලා තියෙනවා ටී-ෂර්ට් එකක් ඇඳගෙන. එතකොට අපි දන්නවා මෙයා මේ බැංකුවේ නැත්නම් මෙයා මේ සමාගමේ වැඩ කරන්නේ. ඒ අය සේවකයෝ කටයුතු කරනවා නම් ඒ විදිහට ඔවුන්ගේ ව්‍යාපාරයක් මේ වගේ කියලා. එහෙමනම් මේ සංස්ථාපිත වටිනාකම් නැත්නම් corporate values ආයතනීය සංස්කෘතිය පිළිබඳව විදාපාන ශ්‍රේෂ්ඨ ආයතනයක් වශයෙන් අපිට හඳුනා ගන්න පුළුවන්. right? ඒ නිසා මතක තියාගන්න ආයතනික වටිනාකම සේවකයන් අතරද බැඳීමක් ඇති කරනවා. ඒ තුලින් ආයතනීය ව්‍යාපාර කටයුතු සුබ සිද්ධියක් ඇති කරනවා. පිටස්තර ගනුදෙනුකරුවන් පිළිබඳව යම් කිසි අවබෝධයක් ලබා දීම. හරි? දැන් ඔන්න බලන්නකො සමහරවිට මේ සමහර තියෙන ආයතනවල values දැන් පේනවනේ HNB treasure professional personal integrity all times අපි ඔබත් එක්ක වැඩ කරන හැම මොහොතකදම අපි අවංකව ඔබට සේවය ලබා දීමට සූදානම් වෙනවා. හරි? right. Sampath, learning culture that promotes individual, encourage and promote teamwork in all aspects of behavior, right? Open to feedback and demonstrate eagerness to personal development, right? Upcoming ethical professional standards of behavior. අපේ සේවකයෝ වෘත්තිමය වශයෙන් සේවය කිරීම සඳහා
සෑම විටම පෙළඹී සිටින ආදි වශයෙන් දැන් ඔයගොල්ලෝ පේනවා නේද ඔයගොල්ලෝගේ බැංකුවල විශේෂයෙන් මූල්‍ය ආයතනවල මේ හැම දෙයක්ම හැම බැංකුවක්ම සඳහන් වෙලා තියෙනවා. ඕකේ. දැන් අපි දැන් ඊට පස්සේ එහෙමලා යන්න ඕනේ. දැන් අපි ඉගෙන ගත්තා දැන් අපි කොහෙද ඉන්නේ? Where are we want to be? අපි ඉගෙන ගත්ත පළමු දේ මොකද්ද? මොකද අපි ඉගෙන ගත්ත පළමු දේ දැක්ම. ඊට පස්සේ මෙහෙවර ප්‍රකාශය. ඊට පස්සේ වටිනාකම එහෙම නැත්නම් අගය values. ඊට පස්සේ අපි යනවා පරමාර්ථ. මොකද්ද? goals. මොකද්ද අපි සඳහන් කරන්නේ? goals. එතකොට ආයතනයක් උපායශීලී කළමනාකරණ යටතේ තම දැක්ම, නිෂ්ඨාව, අගය කිරීම තීරණය කළ පසු තීරණය කරන්න ඕනේ මොකද්ද? පරමාර්ථ මොනවද ආයතනයේ කියලා. right? එතකොට මතක තියාගන්න දැන් හුඟක් වෙලාවට සාමාන්‍ය පුද්ගලයෙක් ගත්තොත් මේ පුද්ගලයෙකුට සාමාන්‍ය පුද්ගලයෙකුට මේ පරමාර්ථ අරමුණුත් එක්ක එකනික මේ එක වගේ තමයි යන්නේ. ඒක හරියට දැන් ඔයගොල්ලෝ දන්නවා නේද? market research and marketing research. අහලා තියෙනවද? market research and marketing research. කාටද කවුරු හරි අහලා තියෙනවද market research and marketing research කියන එක? හා? කවුරු හරි අහලා තියෙනවද market research and marketing research? මේ දෙකම එක වගේනේ. ඇත්ත මේ වුණාට මේ විෂයපතේ හදාරන කෙනෙක් වශයෙන් සාමාන්‍ය පුද්ගලිකව මේ දෙකම එකනේ. එක හරි සාමාන්‍ය පුද්ගලික. නමුත් අපි ඉගෙන ගන්න සිසු සිසුයන් වශයෙන් අපි වෘත්තිමය කළමනාකරුවන් හෝ සේවකයන් වශයෙන් අපි දැනගන්න ඕනේ මේ දෙකේ වෙනස මොකක්ද කියලා. අපි කියන්නේ මාකටිං කියලා කියන්නේ මොකක්ද? මොකද්ද මාකටිං රිසර්ච්? මොකද්ද මාකට් රිසර්ච්? උදාහරණයක් වශයෙන් මම කියනවා. මාකට් රිසර්ච් කියලා කියන්නේ යම් කිසි සමීක්ෂණයක් අපි සිදු කරනවා වෙළඳපොළ සම්බන්ධයෙන්. වෙළඳපොළ ගනුදෙනුකරුවන් සම්බන්ධයෙන් වෙළඳපොළේ ස්වභාවය සම්බන්ධයෙන් කරනු ලබ සමීක්ෂණයකට අපි කියනවා මාකට් රිසර්ච්. මාකටිං රිසර්ච් කියලා කියන්නේ මතක තියාගන්න අර අපි ඉගෙනගෙන තියෙන 7P සම්බන්ධයෙන් කරනු ලබන රිසර්ච් එක. උදාහරණයක් වශයෙන් මේ භාණ්ඩයේ මිල හරිද? මේ භාණ්ඩයේ මිල නිවැරදිද? මේ භාණ්ඩයේ ප්‍රචාරක කටයුතු හරිද? මේ භාණ්ඩයේ බෙදා හැරීම් හරිද? මේ භාණ්ඩයේ තමන ප්‍රයිස් ප්‍රොමෝෂන් ප්ලේස් මේ භාණ්ඩය මේ ඔබගේ අවශ්‍යතාවයන් සපුරා ලබනවාද? ආන්නේ පිළිබඳව සොයා බැලීම තමයි මාකටිං රිසර්ච්. දැන් ඒ වගේ තමයි අර මම කලින් කිව්වේ මේ මාකට් රිසර්ච් උත් ඒ වගේ. දැන් මේ පරමාර්ථයි ගෝල් කියන්නේ දෙකක්. මතක තියාගන්න. පරමාර්ථ කියන්නේ දිගුකාලී. right? පරමාර්ථ මගින් කරන්නේ ආයතනය පවත්වන්නට අපේක්ෂා කරන தත්ත්වය දක්වන අතර. right? ඒ කියන්නේ position. නැත්තම් position. අරමුණක් මගින් කරන්නේ අපේක්ෂා කරන දෙයක් දක්වනු ලබයි. ඇක්ටිවිටි එක. එතකොට පරමාර්ථ බොහෝ විට කාල පරාසයක් නොමැතිව දක්වන අතර අරමුණු කාල පරාසයක් තුල සාමාන්‍ය පරමාර්ථ long term right අරමුණු short term කෙටි කාලීනයි දිගු කාලීනයි. විශේෂයෙන් පරමාර්ථ ප්‍රමාණාත්මකව ඒ වගේම ගුණාත්මකව ඉදිරිපත් කරන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න බොහෝ විට අරමුණු ප්‍රධාන වශයෙන් මොකද්ද? ප්‍රමාණාත්මක. right? okay. එතකොට තව දෙයක් අපි පස්සේ ඉගෙන ගන්නවා පරමාර්ථ less smart. less smart දැන්ට නිකන් තියාගන්න. හැබැයි අරමුණු smart වැඩි. right? එතකොට දැන් විභාගයේදී ඇහුවොත් ආයතනයක පරමාර්ථ සහ අරමුණු සංසන්දනය කරන්න කියලා ඔන්න අපි දැන් දන්නවා. right? දැන් ඔය තාම මේ වගේ ප්‍රශ්නයක් අහලා නැහැ විභාගයේ. අරමුණු සහ පරමාර්ථ සංසන්දනය කරන්න. අපි දැනගන්න ඕනේ මොකද්ද අරමුණක් මොකද්ද ඔබ්ජෙක්ටිව්ස් එකක් කියලා කියන්නේ. හරි? දැන් ඕගොල්ලෝ දන්නවා නේද
දැන් පරමාර්ථ අපි ඉගෙන ගත්තා අපි මේ හරි එතකොට පරමාර්ථ කියන්නේ මතක තියාගන්න දිගු කාලීනයි ප්‍රධාන වශයෙන් ඔබ්ජෙක්ටිව් කියන්නේ නැත්නම් අරමුණු කියන්නේ කෙටි කාලීනයි ප්‍රමාණාත්මක සහ අර්ථ දෙකම තිබෙනවා හරි දැන් ඔන්න ආයතනයේ තුල පරමාර්ථ හැඳින්වුණෙන් පස්සේ දැන් උදාහරණයක් ගත්තොත් එහෙම අපි ගමුකෝ පරමාර්ථයක් වශයෙන් මම කියන්නද උදාහරණයක් වශයෙන් ගත්තොත් අපි මෙහෙම එකක් ගමුකෝ පරමාර්ථයක් වශයෙන් අපි සලකමු මේ වගේ එකක් අපි ගමු උදාහරණයක් ගමු මේ වගේ අපි හිතමු Bank of Ceylon ගමුකෝ උදාහරණයක් අපේ බැංකුව 3T ලබා ගැනීමට අපේ පරමාර්ථය මොකක්ද පරමාර්ථය ට්‍රිලියන එකක තැන්පතු ට්‍රිලියන එකක වත්කම් ට්‍රිලියනක ලාභ අන්න අපි පරමාර්ථයක් ගෝල් එකක් නැත්තම් මගේ ආයතනය 2023 දී වත්කම් දැන් අපි කො බැංකු බෙදන විදිහ අපි දන්නව නේද බැංකු බෙදන්නේ කොහොමද වත්කම් අනුවනේ විශාල බැංකු මධ්‍ය බැංකු කුඩා බැංකු හිතවල මගේ මධ්‍ය බැංකුවක් බවට පත් බිලියන 150ක වත්කමක් සහිත බැංකුවක් බවට පත් වීම ට්‍රිලියන එකක වත්කම් බැංකුවක් බවට පත් වීම අන්න අපේ ගෝල්ස් නැත්තම් අපි ඔයාලා දන්නවද නොකියා නොකියා නෙමෙයි ඇඩිඩාස් මොකද්ද ඉදිරිපත් කළ මේක මගේ අනිත් මගේ කම්පිටිටර් වයින් කර දැමීම අන්න ගුණාත්මක right okay දැන් ඒ වගේ අපිට පුළුවන් ඒ ආයතනයට ඒ ආකාරයෙන් පරමාර්ථ සාධන දැන් ඊට පස්සේ අපි යනවා පරමාර්ථ වලින් පස්සේ අපි යනවා මේ අරමුණු දැන් ඔයගොල්ලෝ දන්නව නේද පීටර් ඩ්‍රකර් දැන් මේක ප්‍රධාන වශයෙන් මේක ඔයගොල්ලෝ දැනගන්න පීටර් ඩ්‍රකර් අහලා තියෙනවද පීටර් ඩ්‍රකර් කියන්නේ father of modern management එතකොට කවුද father all management දෙන්නෙක් ඉන්නේ මේ දැන් මෙයා modern management නේද කාට හරි කියන්න පුළුවන්ද කවුද father of management කාට හරි කියන්න පුළුවන්ද කවුද father of management මෙයා පීටර් ඩ්‍රකර් father of modern management father of management කියලා අහලා තියෙනවද කවුරු හරි එයා තමයි දැන්ටමත් අපි භාවිතා කරන කළමනාකරන සංකල්ප විශාල ප්‍රමාණයක් අපිට ඉදිරිපත් කළා දන්නවද කාට හරි හෙන්රි ෆෙයෝල් එයා තමයි father of management එතකොට පීටර් ඩ්‍රකර් තමයි father of modern management හරි මෙයා තමයි මේ father of modern management දැන් මොහු තමයි විශේෂයෙන් ඉදිරිපත් කළා මේ අරමුණු ගැන විශේෂ සාකච්ඡා කළා ආයතනය එතකොට අරමුණු කියලා කියන්නේ නිශ්චිත අරමුණක් ළඟා කර ගැනීම සඳහා ආයතනය තුළ සම්පත් මෙහෙවීම ක්‍රමවේදයට කියනවා අපි අරමුණු කියලා right අවසාන ප්‍රතිඵලය දැන් අවසානයේදී ආයතනය ළඟා කර ගැනීමට බලාපොරොත්තු වන්නේ කුමක්ද right ප්‍රධාන වශයෙන් අනාගතයේ නිශ්චිත අරමුණු දැන් මතක තියාගන්න මේ අරමුණු වල තියෙනවා විශේෂ ලක්ෂණ කීපයක් උදාහරණයක් දැන් අපි ගමු හිතන්නකො මෙහෙම අරමුණක් නම් නිශ්චිතයි ඒ කියන්නේ ස්පෙસિෆික් ඉංග්‍රීසි කිව්වොත් ස්පෙસિෆික් s අර අපි කියන්නේ අරමුණු ස්මාර්ට් විය යුතුයි කියලා අන්න ඒ වගේ අරමුණු නිශ්චිතයි එක නිශ්චිතයි ඒ කියන්නේ ස්පෙસિෆික් right අරමුණු නිශ්චිතයි දෙක මැනිය හැකි measurable m measurable මැනිය හැකි right එතකොට හොඳ අරමුණක් නම් නිශ්චිත වෙන්න ඕනේ මයින්ඩ් පුළුවන් වෙන්න
right ලාභ අපි හිතමු ව්‍යාපාරයේ දියුණු කිරීම ඒක හොඳ අරමුණක්ද නෑ ව්‍යාපාර අරමුණ හරි බ්‍රෝඩ් නිශ්චිත නෑ මනින්න බෑ ඇයි ව්‍යාපාරය දියුණු කළාම මොන පැත්තෙන්ද ළඟා විය හැකි achievable සමහර වෙලාවට අපි අරමුණු හදනවා අපිට කවදාක්වත් ළඟා වෙන්න බෑ අපි උදාහරණයක් ගමුකෝ දැන් අපි කිව්වා නේද වෙළඳපොළ කොටස 105 සිට 108 දක්වා වැඩි කර ගැනීම අවුරුදු 3ක් ඇතුළත ඒක තමයි අපේ අරමුණ නමුත් අපි මේව කිව්වොත් එහෙම දැන්ට අපේ තියෙනවා බැංකුවේ වෙළඳපොළ කොටස 105යි 2022 දී අපි උත්සාහ ගන්නවා මේ වෙළඳපොළ කොටස 15ක් දක්වා වැඩි කරගන්න. මොකද හිතන්නේ ඒක හොඳ අරමුණක්ද නැද්ද? නෑ ඒක ළඟා විය හැකි අරමුණක් නෙමෙයි. පුළුවන් අනිත් බැංකුව හිටියේ නැත්තම්. එහෙනම් එහෙම ඉක්මනට අවුරුදු තුනකින් 15ක් ලබා ගන්න බෑ. එහෙමනම් අපි තම්පතු වශයෙන් ගත්තොත් එහෙම බිලියන එක මේ කාලේ අවුරුදු 3 ඇතුළත බිලියන 500කින් විතර වැඩි කර ගන්න ඕන. අදුම ගානේ බිලියන 50කින් විතර වැඩි කර ගන්න ඕන. ලේසි නැහැ. right? එහෙනම් මොකද ඒ කියන්නේ? ඒ අපි ඇති කරන ලද අරමුණ ළඟා විය හැකි අරමුණක් නෙමෙයි. right? ළඟා විය හැකි අරමුණක් නෙමෙයි. අනිත් එක තමයි SMA achievable. right? අනිත් එක තමයි යථාර්ථවාදී. ඒ මොකක්ද SMA R relevant ඒක සම්බන්ධය අපිට අදාළ වෙන්න ඕන. දැන් හිතන්නකෝ අපේ පොලිසිය එකක් තියෙනවා අපේ බැංකුවේ ක්‍රියාත්මකයක් තියෙනවා. අපි කවදාකවත් අපේ ව්‍යාපාරයේ වෙනත් රටකට ශාඛා දාන්නේ නැහැ. එහෙම කියලා අපි හදන අරමුණ මගේ ව්‍යාපාරයේ ලාභය වැඩි කර ගැනීම සඳහා මම ලංකාවට අමතරව බංග්ලාදේශයේ ශාඛාවක් දාන්න යනවා. එතකොට මගේ අරමුණ යථාර්ථවාදී නෑ. ඇයි අපි මිෂන් ස්ටේට්මන්ට් එකේ එහෙම නැත්නම් අපේ පොලිසිය අපි කියනවා අපේ ව්‍යාපාර කටයුතු සම්පූර්ණව සිදු කරන්නේ ලංකාව තුළ පමණයි. එතකොට අපි අර ඔබ්ජෙක්ටිව් එක කන්ට්‍රඩික්ට් වෙනවා. ඇයි අපි කියනවා වෙන රටවල ගිහලා ශාඛා දානවා කියලා. ඒක නෙමෙයි. අන්න ඒක තමයි යථාර්ථවාදී කියන්නේ. ඒ වගේම අපි කියනවා මේ උදාහරණයක් වශයෙන් ගමුකෝ. මගේ ව්‍යාපාරයේ දැනට පවතින වෙළඳපොළ කොටස නිශ්චිතයි. ඇයි නිශ්චිත වෙන්නේ මොකද? වෙළඳපොළ කොටස නිශ්චිතයි. මැනිය හැකි. ඔව් මනින්න පුළුවන්. ඇයි මනින්න පුළුවන්? වෙළඳපොළ කොටස මනින්න පුළුවන්. right? 105 සිට 105 සිට 108 දක්වා ළඟා විය හැකිද? ඔව්. සාධාරණයි. මෙම ලංකාව තුල යථාර්ථවාදී රියලිස්ටික් රිලෙවන්ට් අදාළයි. වැඩි කර ගැනීමට ළඟා කර ගැනීම මගේ ප්‍රධාන අරමුණයි. එතකොට ස්මාර්ට්ද නෑ. ඇයි ආ ස්මාර්ට් නැත්තේ? මම කියලා නෑ කාල පරිච්ඡේදය. අවුරුදු 3කින් වෙන්න පුළුවන්. අවුරුදු 4කින් වෙන්න පුළුවන්. අවුරුදු 5කින් වෙන්න පුළුවන්. එහෙමනම් මම කියන්න ඕනේ මම මේ ඉලක්කය මගේ 3 සිට 5 දක්වා ඉතුරු වැඩි කර ගැනීමට යන්නේ මේ වසර 3 කාලයේදීය. එhmenan අරමුණට තියෙන්න ඕනේ කාල රාමුව. ඒ හින්දා තමයි අපි කියන්නේ අරමුණු ස්මාර්ට්. එතකොට පරමාර්ථ ඒ තරම් ස්මාර්ට් නෑ. දැන් තේරුණා නේද? right. මොකද ඒ කියන්නේ නිශ්චිත මැනිය හැකි specific measurable achievable relevant time bound. ඒක තමයි කියන්නේ වචනේ ඉතින් ඉංග්‍රීසි වචනේ ලෝකෙ ලියා ගන්න smart SMART. හරි right. එතකොට තව දෙයක් තියෙනවා මතක තියාගන්න. අරමුණු මගින් ව්‍යාපාර උපාය මාර්ගයක අරමුණු මගින් අපිට උපකාරී වෙන ප්‍රධාන කරනු ලබන ප්‍රධාන සිතයන් කීපයක් තියෙනවා. ඔබ්ජෙක්ටිව් මගින් අතික මූලික අරමුණ ඉටු කරන මේවර. එක right. ඒකට ලියා ගන්න මඟ පෙන්වීමේ ප්‍රභවයක් සැලසුම් කිරීමේ ආධාරකයක් ලෙස එක ප්ලෑනිං සැලසුම් කිරීම එක P ප්ලෑනිං
ලියාගන්න. සැලසුම් කිරීමේ ආධාරකයක් ලෙස. right? P අකුර ලියලා සැලසුම් කිරීම. එතකොට අරමුණු අපිට උපකාරී වෙනවා සැලසුම් කරණය සඳහා. right? මතක තියාගන්න. එතකොට මොකද ලියන්නේ අපි? ඉස්සලාම ලියන්නේ මොකද්ද? මතක තියාගන්න ඉස්සලාම ලියන්නේ මේකට උත්තරේ ලියන්න. right? first එක ලියන්න මේ වගේ. right? මොකක්ද එක? P. අපි ගත්තා P අපුල ලියලා planning. නැත්නම් සැලසුම් කිරීම. සැලසුම් කිරීමේදී අපිට මේ objectives නැත්නම් අරමුණු සිතයන් මොනවද? අරමුණෙහි සිතයන් මොනවද? උදාහරණ ප්‍රශ්නයක් ගමු. නැත්නම් අපි කියනවා functions of objectives. එක P planning සැලසුම් කිරීමේදී අපි ව්‍යාපාර සැලසුම් කරනකොට අපි උපකාරී වෙනවා මේ P planning. දෙක R responsibility. ඒ කියන්නේ වගකීම. අපිට objectives වල කියලා දෙනවා කවුද මේ සිතයන් ක්‍රියාත්මක කිරීම සඳහා වග කියන්නේ. right? I කියන්නේ integration. සහයෝගිතාව. objectives වලින් ඇති කරන අපි කොහොමද ව්‍යාපාරයක් ආයතන කීපයක් තුළ සිටිනවා. එතකොට ඔවුන්ගේ එකතු වෙලා තමයි මේක කරන්නේ. සහාය සම්බන්ධයෙන් තමයි කරන්නේ. මේක කියනවා I. M කියනවා motivation. motivation කියන්නේ මොකක්ද? අපි සැලසුම් කිරීමේදී අභිප්‍රේරණ මූලාශ්‍රයක් ලෙස ක්‍රියා කරනවා. අභිප්‍රේරණ මූලාශ්‍රය. අභිප්‍රේරණ. අපි ඔන්න හොඳ ඔබ්ජෙක්ටිව් එකක් දැම්මොත් මේ අවුරුද්දේ අපි කොහොම හරි මේ ටාගට් එකට යනවා, මේ අරමුණට යනවා. එතකොට අපිව මොටිවේට් වෙනවා. කොහොම හරි එතනට යන්න ඕනේ කියලා. එහෙමනම් E කියන්නේ evaluation. evaluation කියන්නේ මොකද්ද? again සාධකයක් ලෙස. again සාධකයක් නැත්නම් පාලක සාධකයක් ලෙස. මොකද්ද එතනදි වෙන්නේ? අපි කුමක්ද අපි ඉවැලුවේට් කරන්නේ? අපි කුමක්ද ඉවැලුවේට් කරන්නේ? අපි ඉවැලුවේට් කරන්නේ සංසන්දනය කරන්නේ කුමක් එක්කද? අපේ objectives එක්ක නැත්නම් අපේ targets එක්ක තමයි අපි ඉටු කරන්න යන්නේ. එතකොට මතක තියාගන්න. එතකොට objectives ශාල වශයෙන් මේකට මතක හිටියාගන්න මේ acronym එක මතක තියාගන්න. ලේසි මොකද්ද? prime. right? දැන් අපිට වෙළඳ පොළ තියෙනවානේ ඔය property developer කෙනෙක් prime lands කියලා. ඒ ආව මතක තියාගන්න. එතකොට functions of objectives prime. right? මම හිතනවා තේරෙනවා කියලා. එක P කියලා කියන්නේ සැලසුම් කිරීමේ ආධාරකයක් ලෙස. I කියන්නේ ප්‍රධාන වශයෙන් එකතු කිරීමේ නැත්නම් R කියන්නේ prime. R කියන්නේ responsibility වගකීම් පෙන්눔 කිරීමක් කරනවා. ඊට පස්සේ I කියන්නේ integration, M කියන්නේ motivation, E කියන්නේ evaluation. අපිට අගය කිරීම සඳහා අපිට භාවිතා කරන එක. හරි. දැන් අපි මේ දක්වා සාකච්ඡා කළේ කුමක්ද? අද අපි ආපහු මුලට ගියොත් අපි මොකද්ද සාකච්ඡා කළේ අද? අද ප්‍රධාන වශයෙන් සාකච්ඡා කළේ මේ plan එකේ කොටස්. right? එකක් මෙන්න මේක. Where do we want to be? මේක යටතේ තමයි අපි සාකච්ඡා කළේ. මතක තියාගන්න මොනවද? vision නැත්නම් දැක්ම, mission මෙහෙවර ප්‍රකාශය නැත්නම් නිෂ්ඨාව, ඊට පස්සේ අගය කිරීම values, ඊට පස්සේ
පරමාර්ථ goals and objectives. ඔන්න අපි අද ඉගෙන ගත්තා කොහාටද යා යුත්තේ මේ එක එක දේවල් පිළිබඳව අපි ඉතාමත්ම කෙටියෙන් ඉගෙන ගන්න. right ඉස්සලාම අපි හඳුන්වීමක් දුන්නා ඇයි අපිට මේ උපායශීලී කල්පනාකරන කියන්නේ මොකද්ද? සලස්ම කියන්නේ මොකද්ද? ඇයි මේකේ වැදගත්කම? ඇයි මේක වැදගත් වෙලා තින්නේ? මේකෙන් අපිට ලැබෙන වාසි මොනවද? ප්‍රතිලාභ මොනවද? මේක නිවැරදිව සිදු නොවුනොත් අපිට ඇති වෙන ප්‍රතිවිපාක මොකද්ද? ආදී කරුණු අපි දීර්ඝ ලෙස සාකච්ඡා කළා. ඊට පස්සේ අපි සාකච්ඡා කළා ආකෘතියක්. මේ ව්‍යාපෘතය ස්ට්‍රැටජික් නැත්නම් මේ උපායශීලී කළමනාකරන එක පද්ධතියක එහෙම නැත්නම් උපායශීලී සලස්මක තිබෙන යුතු ප්‍රධාන සංඝටක අපි සාකච්ඡා කරා. right ඒ සංඝටක සාකච්ඡා කරගෙන යනකොට අපි උත්සාහ ගත්තා අපි යා යුතු දිශාව අපි යා යුත්තේ කොතනටද යන්න තීරණය කිරීම. අර ප්‍රශ්න තුනෙන් එක ප්‍රශ්නයකට පිළිතුරු දෙන්න. ඒ ප්‍රශ්නේ තමයි යා යුත්තේ කොහාටද? ඒ සඳහා අපිට උපකාරී වෙන කරුණු සංඝටක කීපයක් ඉගෙන ගත්තා. මොනවාද ඒවා? අපේ values දැක්ම කියන්නේ මොකක්ද? දැක්මේ වැදගත්කම මොකක්ද? ඊට පස්සේ අපි සාකච්ඡා කළා මෙහෙවර ප්‍රකාශය. මේ දෙකේ සංසන්දනය කරන්නත් මම ඔයගොල්ලන්ට කිව්වා. මෙහෙවර ප්‍රකාශයේ වල අඩංගු විය යුතු ප්‍රධාන සංඝටක මොකක්ද? ඇයි මේක වැදගත් වුනේ? ඊට පස්සේ අපි සාකච්ඡා කළා අපි අගය කිරීම. මේ ආයතනීය කටයුතු කරගෙන යනකොට යම් යම් අගය කිරීම මත පදනම්ව කටයුතු කිරීම. අපි කියමු වැලියු ස්ටේට්මන්ට්. අපේ ව්‍යාපාරේ පවත්වාගෙන යන්නේ කුමන තත්ත්වයකටද? ඊට පස්සේ අපි සාකච්ඡා කළා මේ තුන හැදුවෙන් පස්සේ අපි කිව්වා අපේ ආයතනයේ පරමාර්ථ මොනවද? ඊට පස්සේ පරමාර්ථයක ඊට පස්සේ අපි සාකච්ඡා කළා අරමුණු මොකක්ද කියලා. එතනින් තමයි අපි ඉනවත්තේ. අපි ගත්තොත් එහෙම මේ කෑල්ල පුනීලයක් වගේ. අපි ගත්තොත් එහෙම මේක පුනීලයක් වශයෙන් සම්දර්ශනය කළොත් අර පුනීලයක ලොකු කට තමයි මිෂන් එක. ඊට පස්සේ කට පොඩ්ඩක් පුනීලයේ මැදට එනකොට මිෂන් එක. ඊට පස්සේ කට හරි අර පොඩි කෑල්ලට ඉස්සලා හරියේදී අපි කියනවා ඒක ගෝල් එක. අන්තිමට බේරෙන කෑල්ලට අපි කියනවා අරමුණ. ඒක අපි පුනීලයක් වශයෙන් සංසන්දනය කළොත් where do we want to be? right? ඒවා තමයි ටෙක්නික්ස්. එතකොට අපි ලබන සුමානේ අපි ඉගෙන ගන්න යන්නේ මොකද්ද? අපි ලබන සුමානේ ඉගෙන ගන්න යනවා අපිට මෙතනට යන්න නම් දැන් අපි ඉන්නේ කොහෙද කියලා අපි දැනගන්න ඕනේ. කොහෙද ඉන්නේ කියලා අපි දැනගන්න ඕනේ. ඒ සඳහා අපිට උපකාරී වෙනවා මේ සම්බන්ධයෙන් නොයෙක් තාක්ෂණික ක්‍රමවේද හොයාගන්න. කොහෙද අපි ඉන්නේ? අපේ වෙළඳපොළ තත්ත්වය කොහොමද? මේ සඳහා අපිට උපකාරී වෙනවා අභ්‍යන්තර විකරණක බාහිර පරිසර ඇගීමක් කරන්න. පරිසර ඇගීමක් සිදු කරන්න. මේ පරිසර ඇගීම බාහිර අභ්‍යන්තරයෙන් දෙකම කරන්න. බාහිර අභ්‍යන්තරය කිරීම සඳහා අපිට උපකාරී වෙනවා යම් ක්‍රම ටෙක්නික්ස්. අපි ඒවට කියනවා ප්‍රධාන වශයෙන් රිසෝස් ඔඩිට්. එහෙම නැත්නම් අපි කියනවා මේ සම්පත් අගය කිරීම, වැලියු චේන්ස් සහ අපි ඒවට අපි එක එක ක්‍රමවේද භාවිතා කරනවා. ඊට පස්සේ අපි වෙළඳපොළ පරිසරය පිළිබඳ සඳහා අපිට උපකාරී වෙනවා පෙස්ටල් ඇනලිසිස්, සොට් ඇනලිසිස් සහ මයිකල් පෝටර් 5 ෆෝසස් ඇනලිසිස්. ඒවා තමයි අපි ලබන සුමානේ කතා කරන්නේ. right? okay මම හිතනවා දැන් ඔයගොල්ලන්ට අවබෝධයක් ඇති වෙන්න ඇති කියලා අපි මේ දක්වා ඉගෙන ගත්ත කරුණු සම්බන්ධයෙන්. හරි? okay මොන හරි ප්‍රශ්නයක් තියෙනවද දරුවෝ? තේරුණාද? තේරුණා නම් අර ඔයගොල්ලන්ගේ ක්‍රමය තියෙනවනේ නේද? මට පොඩ්ඩක් yes නැත්නම් no නැත්නම් මොකද්ද ඔයගොල්ලන්ට දැනගන්න ඕනි තියෙන ඒරියා එක මොකද්ද තවදුරටත් මට කිව්වොත් මට ඔයගොල්ලන්ට ඒකත් එක්ස්ප්ලেইন කරන්න පුළුවන් මේ අද දවසේ
පාඩම තුල. අනිවාර්යෙන් ප්‍රශ්නයක් එනවා. කියන්නකෝ පුළුවන්ද මොකක්ද කියලා. කාට හරි අහන්නකෝ ප්‍රශ්නයක්. මොන හරි ප්‍රශ්නයක් තියෙනවද නැත්නම් තේරුණාද කියලාවත් පොඩි chat එකක් දාලා එවන්න. ඒක තමයි මම දන්නේ. right okay හරි. ඔක්කොටම තේරුණා කියලා මම හිතනවා. right okay ක්ලාස් එක මිස් කරන්න එපා පුතා. මොකද්ද ක්ලාස් එකේදී තමයි අපිට ගොඩාක් දේවල් අපි මේ පොතේ නැති දේවල් ඉගෙන ගන්න අපිට පුළුවන්. මතක තියාගන්න මේ ස්ට්‍රැටජි ප්ලෑනින් හරි වැදගත්. ඔයගොල්ලෝ කවදා හරි මැනේජර් කෙනෙක් වුණා මැනේජර්ත් හදන්න වෙනවා ප්ලෑන් එක. ඒතර කොහොමද හදන්නේ? මොනවද මේ ප්ලෑන් වල තියෙන සංරචක මොනවද? right okay එතකොට අපි එහෙනම් අද තව විනාඩි කීපයක් තියෙනවා. එතකොට මතකනේ දැන් ලබන සුමානේ අපි මේ කොටසේ මේ ටියුට් එකේ ඉතුරු කොටස කරනවා. ඒ කියන්නේ පරිසර ඇගීම් කරනවා. දැන් මේ කොටසේ ඔක්කොම වගේ තියෙනවා. පරිසර ඇගීම් කරනවා. ඊට පස්සේ අපි සාකච්ඡා කරනවා මේ මොකද්ද කොහොමද අපි ආයතනය නිවැරදි ආකාරයෙන් ගමන් කරනවාද කියලා බලන්න. ඒ සඳහා අපි භාවිතා කරන සාධක සහ අපි වැදගත්ම කොටසක් තමයි අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් අහන කොටස තමයි ඊට පස්සේ තියෙන්නේ අපිට ඉගෙන ගන්න තියෙනවා මේ උපාය මාර්ග ක්‍රමවේද. උපාය මාර්ග ක්‍රමවේද කියලා කියන්නේ ප්‍රධාන වශයෙන් අපිට ඉගෙන ගන්න තියෙනවා අත්පත් කර ගැනීම merging and acquisition, market penetration, වෙළඳපළ විනිවිද භාවය, වෙළඳපළ වැඩි කිරීම ආදී නොයෙකුත් උපක්‍රම අපිට සාකච්ඡා කරන්න තියෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට අද හොඳට තේරුණා ඇති කියලා. එතකොට ලබන සුමානේදී දැන් මම ඔයගොල්ලන්ට දීලා තියෙනවානේ 2017 සැප්තැම්බර් මාර්තු ප්‍රශ්න පත්‍ර. එතකොට ඒ ප්‍රශ්න පත්‍ර වලට අපි පිළිතුරු කෙටි ප්‍රශ්න ටිකට අපි පිළිතුරු හොයමු. ඊට අමතරව මම උත්සාහ ගන්නවා 18 සහ 19 ප්‍රශ්නත් ඔයගොල්ලන්ට 16 අපි ගමු 16 මාර්තු ප්‍රශ්න ටිකත් එවන්නම්. එතකොට මේ ඔක්කොම පොඩක් ඔයගොල්ලෝ අඩු ගානේ කියවලා උත්තර දැන් මේ ලියන්න පුළුවන්. දැන් උදාහරණයක් වශයෙන් ඔයගොල්ලෝ ගත්තොත් එහෙම ඔයගොල්ලෝගේ ප්‍රශ්න පත්‍රයක් උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම මාර්තු ප්‍රශ්නය සමාගම් උදාහරණයක් වශයෙන් ගත්තොත් සමාගම් වලට මූල්‍ය මේක ගමු මේ ප්‍රශ්නය. ශ්‍රී ලංකාවේ ඒකක භාරයන්ගේ ප්‍රධාන නියාමක වන්නේ කවුද? right ඒක අපි දන්නවා. ප්‍රධාන වශයෙන් කවුද ඒකක නියාමකයා වෙන්නේ? ශ්‍රී ලංකා සොරකුම්පත් සහ විනිමය කොමිෂන් සභාව. ඉතින් ඒවල් ලකුණු දෙකක් ගන්න පුළුවන් ලේසියෙන්. right දැන් ලේසිය නේද? ඊළඟ එක ගත්තොත් මේ පස්වෙනි ප්‍රශ්නේ ගත්තොත් සමාගම් පනතට අනුව සමාගමක් ඈවර කිරීම සඳහා ඈවරකරුවෙකු පත් කරන්නේ අධිකරණය. හරි දැන් අපිට මේ හැම එකක්ම ඕනේ නෑ. දැන් අපි ලීවරණ තෝලන මිලදී ගැනීම අපි සාකච්ඡා කරනවා මේ පාඩමේ. දැන් අපි ඉගෙන ගන්න පාඩමේ. එතකොට KYC කවර නීතියකින්ද KYC පාලනය වන්නේ? මතකයි නේද? 2006 අංක 6 දරන මූල්‍ය ගනුදෙනු වාර්තා කරන පනත. සිම්පල්. right එතන මූල්‍ය ආයතනය සම්බන්ධව ස්වාධීන අධ්‍යක්ෂකවරුගේ භූමිකාව කෙටි අධ්‍යක්ෂක මණ්ඩලය තුළ ස්වාධීනව කටයුතු කිරීම, කොටස්කරුවන්ගේ බාධකත්වය දැරීම, හිමිකා ව්‍යාපාර සම්බන්ධතා පිළිබඳව උනන්දුවක් නොමැතිවීම. යාගේ භූමිකාව ඒවනේ. අපි ඒවා අපි ඉගෙනගෙන තියෙනවා. හරි. ඒකයි වගේ ඔක නෝට් එක බලලා හරි උත්තර ලියා ගන්න. එතකොට මේක ඔයාලට භාවිතා කරන්න පුළුවන් රීඩින් මැටීරියල් එකක් වශයෙන්. එතකොට අපි මේ සමාගම පුළුල් කිරීමේදී ක්‍රමෝපාය සම්බන්ධව සිරස් ඒකාබද්ධ කිරීම යනු කුමක්ද? ඒවා අපි ඉගෙන ගන්නවා මේ පාඩමේ. දැන් පේනවා නේද? right. එතකොට අපි මේකත් බැලුවොත් එහෙම මූල්‍ය ප්‍රතිපත්තියට අනුව මූල්‍ය ආයතනයක් ඍජුවම මුහුණ දිය හැකි ප්‍රධානම අවදානම මූල්‍ය ප්‍රතිපත්තිය කියන්නේ කවුද? සෙන්ට්‍රල් බැංක් එක වෙනස් කරනවා මොනවද? රේට්ස් නේද? මොන රේට්ස්ද? ස්ටෑන්ඩඩ් ඩිපොසිට් රේට්, ස්ටෑන්ඩින් ලෙන්ඩින් රේට්ස්. මේවා වෙනස් කර ගමන් මොන වෙළඳපළටද අවදානම එන්නේ?
උත්තරෙත් කිව්වා නේද? වෙළඳපළ අවදානමට. අන්න ඒ වගේ අපි ලේසි එච්චර අමාරු දේවල් නෙමෙයි. දැන් මම ඔන්න කීපයක්ම කළා. දැන් ඔන්න පළමු ප්‍රශ්නේ 17 මාර්තු කිව්වා. එතකොට 2016 දී අපි බලමු මේ ප්‍රශ්න දෙකත් එක්ක 2017 සැප්තැම්බර්. මූල්‍ය අතරමැදිකරණයේ නිර්වචනය කරන්න පුළුවන් වත්කම් සම්ප්‍රේෂණය සඳහා පාසුකම් සම්පාදනය. එතකොට අපි මේකත් සාකච්ඡා කළා. සමාගම් වල මූල්‍ය සහ උපදේශන සේවාවන් සපයනු ලබන මූල්‍ය ආයතනයක් වෙන්නේ මොකද්ද? ඉන්වෙස්ට්මන්ට් බැංකින්. අපි කිව්වා ආයෝජන බැංකු තමයි ඒ දේ කරන්න කියලා. එතකොට ලංකාවේ ඒකක භාරයන්ගේ ප්‍රධාන නියාමක කවුද? අර කලින් කිව්වා වගේ සුරංගම් පොත් හා විනිශ්චය කමිෂන් සභාව. හතරවෙනි එකට උත්තරේ මොකද්ද? වෙළඳපළ අවදානම. එතන බලන්න ලකුණු 10ක්. තව 35යි තියෙන්නේ ගන්න. පාස් වෙන. right? එතකොට මේක කලේ නෑ සමාගම පුරුදු කිරීමේදී ක්‍රමෝපාය අපේ මේ පාඩමේ උරුමම ඒකට උත්තරේ ලියන්න පුළුවන්. 7 වෙනි ප්‍රශ්නෙට උත්තරේ ලියන්න පුළුවන් leverage buyout කියන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ වැඩිපුර ඒක පස්සේ අපි සාකච්ඡා කරමු. උදාහරණයක් වශයෙන් අපි ආයතනය මිලදී ගන්නකොට ණය අරන් වැඩිපුර ණය අරන් ඒක මිලදී ගන්නවා නම් ඒකට කියනවා leverage buyout. දැන් සමහරවිට අපි වෙඩින් ගන්නවානේ. වෙඩින් ගන්නවා ණයට අරන්. නේද? අපි විවාහ උත්සවය පවත්වනවා grand scale. හැබැයි ණයට අරන්. මිනිසුන්ගේ ණයට අරන් ඒකට තමයි කියන්නේ leverage buyout කියලා. අනිත් සරල විදිහට කිව්වොත් නෑ අපි කෙනෙක්ගේ ණය අරගෙන විශාල මගුලක් ගැනීම leverage buyout. ඒ කියන්නේ අපි ආයතනය අත්පත් කරගන්න යනවා ණයට මුදල් අරන්. ඒකට කියනවා අපි leverage buyout කියලා. මතකනේ සිම්පල් විදිහට උගන්වන්නේ ලේසි. එතකොට අපි කොහොම මුදල් විශුද්ධීකරණයට එරෙහිව කටයුතු කිරීමේ අවශ්‍යතාවය වැදගත්කම අවධාරණය කරන්න කියලා මේ සම්බන්ධයෙන් අපි ගිය සෝමානේ උත්තරේ කිව්වා. මතකයි නේද? කොම්ප්ලයන්ස් වලදී අපි ඉගෙන ගත්තා අනුකූලතාවය ඉගෙන ගත්තා. ඇයි වැදගත්කම මුදල් විශුද්ධීකරණය රටට ආදායම නැතිවීම, රටේ මූල්‍ය පද්ධතිය පිළිබඳව විශ්වාසය නැතිවීම, ගනුදෙනුකරුවන්ගේ විශ්වාසය නැතිවීම, ආර්ථික වශයෙන් ඇති වෙන බලපෑම අපි ගොඩාක් දේවල් සාකච්ඡා කළා. right. එතකොට බලන් ගියාම දැන් ෂේප් එකේ අපි 2007 මාර්තු මාසෙට උත්තරේ දුන්නා. එතකොට මොකක්ද අපේ ස්වාධීන අධ්‍යක්ෂකවරුගේ භූමිකාව? එකක් තමයි අධ්‍යක්ෂක මණ්ඩලය තුළ ස්වාධීනව කටයුතු කිරීම. ඒ කියන්නේ ස්වාධීන අධ්‍යක්ෂකවරු කියන්නේ. දෙක තමයි අපි කියනවා කොටස්කරුවන්ගේ බාහිරකත්වය දැරීම. කොටස් කරුවන්ගේ බාහිරකත්වය දරන්න ඕනේ ඉන්ඩිපෙන්ඩන්ට් ඩිරෙක්ටර්ස්ලා. කොටස්කරුවන්ගේ බාහිරකත්වය දැරීම සහ ව්‍යාපාර කටයුතු සඳහා සම්බන්ධ නොවීම. ඇගේ භූමිකාව මේකයි. කිසිම ආකාරයෙන් ව්‍යාපාර කටයුතු වලට සම්බන්ධ නොවීම. භූමිකාව කොටස් තුනක් අපි සාකච්ඡා කළා. right. එතන අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ සිරස් ඒකාබද්ධ කාල ක්‍රමෝපාය. දැන් මේ කියන්නේ ඇත්තම අපි පස්සේ ඉගෙන ගන්නවා. අපි කොහොමද අපි වැඩි කරන්නේ ව්‍යාපාරය වර්ධනය කර ගැනීමේදී භාවිතා කරන ක්‍රමෝපාය තමයි මේ සිරස් ඒකාබද්ධ ක්‍රමය කියන්නේ කියලා අපි ඒක පසුව දැන් මොක එක්ස්ප්ලেইন කරන්න අමාරුයි. අපි ඉගෙන ගත්තාම පසුව ලේසියෙන් උත්තරේ ලියන්න පුළුවන්. දැන් මේ ඉගෙනගෙන තියෙන අනුව ඔයගොල්ලන්ට මේකෙන් අඩුම ගානේ ප්‍රශ්න 7ක්වත් උත්තර ලියන්න පුළුවන්. දැනට තියෙන විදියට. එතකොට කියන 14ක්. එතකොට තව කවත් 15ක් ගත්ත කියමුකෝ. තව ලකුණු 30යි. තේරෙනව නේද? අමාරු නැහැ. ඒ හැබැයි අමාරු නැති වෙන්න නම් ඉන්න ඕනේ ඔයගොල්ලෝ මේ මාත් එක්ක හිටියොත් තමයි අපිට ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. හරි. දැන් එහෙනම් අපි නවත්තමු. මම හිතනවා ඔයගොල්ලන්ට තේරුම් නැතුණා කියලා නේද? right. okay. එහෙනම් මම ලබන සුමානේ 2016 ප්‍රශ්න පත්‍රයේ දෙන්නම් ඊමේල් කරන්නම්. ඊට අමතරව 2017 සැප්තැම්බර් මාසේ 2016 ප්‍රශ්න ටික හදලා තියාගමු. අපි පස්සේ සාකච්ඡා කරමු. හරි. එහෙමනම් අපි ලබන සුමානේ නැවතත් හම්බෙමු මේ වෙලාවට. Thank you very much.